ආයුබෝවන් දුවේ පුතේ තෙරුවන් සරණයි සියලු දෙනාටම මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ 10 ශ්‍රේණියේ දුවල පුතාලගේ 8 වෙනි පාඩමේ ඊගාව කොටස තමයි දුවේ පුතේ අපි මේකෙන් සාකච්ඡා කරන්නේ. හරි. කලින් මේ පිළිබඳව අපි වීඩියෝස් දෙකක් දැනට දාලා තියෙනවා. මේකේ 3 වෙනි වීඩියෝ එක තමයි මේ පාඩමේ 3 වෙනි වීඩියෝ එක තමයි අද ක්‍රියාත්මක කරන්නේ මේ වීඩියෝ එකෙන් දෙන්නේ ඒක තමයි. එතකොට දුවේ පුතේ මතක තියාගන්න ත්‍රිකෝණ කියන පාඩමේ කොටසක් ගැන තමයි අපි කතා කරගෙන යන්නේ. අද මම දුවල පුතාලත් එක්ක කතා කරන්නේ 8.2 කියන අභ්‍යාසය තමයි කතා කරන්න තීරණය කරේ. 8.2 කියන අභ්‍යාසය මම සාකච්ඡා කරගෙන යනවා. මේකේ වැදගත් දේ තමයි දුවේ පුතේ මේක මේ රෙකෝඩ් කරන මේ සිලබස් පුතේ කාලෙන් කාලේ සිලබස් කියනවා වෙනස් වෙනවානේ. නමුත් විෂය කරුණු ලොකුවට වෙනස් වෙන්නේ නැහැ. නමුත් සිලබස් වෙනස් වෙනවානේ. ඒ නිසා පුතේ මේ මම මේ වීඩියෝ එක කරන අවුරුද්දේ සිලබස් එක කියනම් පුතේ මේක 8.2 අභ්‍යාසය. මේක සිලබස් එක මාරු වෙච්ච දවසක යම් කිසි කෙනෙකුට පුතේ මේ ගැටලු ටික අරන් මේ ගැටලු විසඳන විදිය බලා ගන්න අවශ්‍යයි නම් එයාලට පුළුවන් පුතේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඒක පිළිබඳව දාලා තියෙනවා. හරි. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකට යන්නේ කොහොමද කිව්වොත් මෙහෙම තියෙනවා. මේක පුතේ නම තියෙනවා. වීඩියෝ එකේ නම මෙන්න මෙතන ඊතලයක් ඇති. මේක ක්ලික් කරොත් ෆෝන් එකෙන් යන කෙනෙක් නම් පුතේ මෙතන ඊතලයක් ඇති. ඕක ක්ලික් කරපුවාම දුවල පුතාට ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න පුළුවන්. ඒකේ මම දාලා තියෙනවා link for the tutorial නැත්නම් link for the exercise කියලා දාලා ඇති. ඒ link එක ක්ලික් කරලා දුවල පුතාලට ඒ ගැටලු ටික ඩවුන්ලෝඩ් කරගෙන print එකක් අරගෙන හරි soft copy එකක් වශයෙන් හරි ලැප් එකේ හරි ෆෝන් එකේ හරි භාවිතා කරන්න පුළුවන්. බැරි වෙලා හරි ලැප් එකකින් කවුරු හරි යන දුවල පුතාලා ඉන්නවා නම් පුතේ ඒකේ මේ වීඩියෝ එක යටින් මෙහෙම බලපුවාම show more කියලා එකක් ඇති. මේ යටින් තියෙනවා පුතේ එතන වෙනම description button එකක් නැහැ. මේ යටින් පුතේ කරුණු ටිකක් කියලා හරි ඒක ක්ලික් කරන් ගියපුවාම දුවල පුතාට එතන description එක තියෙනවා. හරි වීඩියෝ එකට යටින් ඒක show more කියලා මෙන්න මෙහෙම show more කියලා එකක් ඔක යට ගියපුවාම ඇති ඒක ක්ලික් කරපුවාම පුතේ එතනින් එහාට description එකේ ඉතිරි කරුණු ටික පෙන්නනවා. හරි. ඒ විදිහට දුවල පුතාලට එතනින් බලන්න පුළුවන්. එතන මම link එක දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා දුවල පුතාලට ඒක download කරගන්න හැකියාව තියෙනවා. ඒ විදිහටයි සිද්ධ වෙන්නේ. මොකද පුතේ මම එහෙම කියන්නේ මේ වල පුතේ අපි මේ වැඩ කොටස කරනකොට මේක යම් පිළිවෙලක් දාලා අපි දිගු කාලීනව හිතලා කරන්නේ. ඒතකොට පුතේ මේක මේ අවුරුද්දකින් දෙකකින් මේ වීඩියෝ එක අයින් වෙන්න නෙවෙයි. ඒක නිසා පුතේ අනිත් එක අපි ඉගෙන ගන්න කාලේ ඉඳලා පුතේ ඔය ගණිතයේ ස්වභාවය තමයි පුතේ මේක මිනිස්සු ගොඩනගපු දෙයක් නිසා මිනිසුන් විසින් ගොඩනගපු දෙයක් නේ ගණිතය කියන්නේ. ඒ නිසා පුතේ මේක කාලෙන් කාලට වෙන්නේ මේ සිලබස් එකේ පාඩම් තියෙන තැන් වෙනස් වෙන එක විතරයි. නැත්තම් මේ සංකල්පවල ලොකු වෙනස් වීම සිද්ධ වෙන්නේ නැහැ. පාඩම තියෙන තැන තමයි වෙනස් වෙන්නේ. අනිත් එක ගැටවු ටික මාරණ එක විතරයි. ඒ නිසා මේ සියල්ලටම ගැලපෙන්න තමයි ඒ ක්‍රමවේදය හදලා තියෙන්නේ. හරි. එහෙනම් ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පේපර් එක. අපි එහෙනම් බලමු කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. ඊතර පුතේ 8.2 අභ්‍යාසය ගැන තමයි මම කතා කරන්නේ මේ සිලබස් එකේ නම්. හරි. මේක පුතේ පුළුවන් තරම් මේ සාකච්ඡා කරන එක බලන්න කරින් දුවල පුතාලා මේ ගැටලු වලට පුතේ උත්සාහ කරලා තියන්න. මොකද ගණිතය කියන්නේ කල්පනා කිරීමත් එක්ක දුවන විෂයක්. පුළුවන් තරම් පුතේ මේවා කල්පනා කරන්න තමයි ඒ සංකල්ප ඔයාලා තුල හරියට තහවුරු වෙන්නේ. හරි? ඒක නිසා පුළුවන් තරම් පුතේ උත්සාහ කරලා ඊට පස්සේ මේ වීඩියෝ එක බලනවා නම් තමයි වඩා හොඳ. එහෙම නැත්තම් කාට හරි හිම ක්‍රමවේදයක් නැත්තම් පුතේ මේ ගැටලු කියාගෙන යන ගමන් දුවල පුතාට ඕන වීඩියෝ එක මැදින් නවත්තලා ඒ ගැටලුවට උත්සාහ කරලා ඊට පස්සේ නැවත වීඩියෝ එක ප්ලේ කරගෙන යන්න පුළුවන්. කොහේ හරි ගැටලුවක් කරන ගැටලුවක් ආවා වීඩියෝ එක නැවතුවා ඔයාලා උත්සාහ කරා ඊට පස්සේ බලනා පුතේ ප්ලේ කරලා හදපු ක්‍රමේ හරිද කියලා. අයෙත් එහෙම ගැටලුවෙන් ගැටලුවට ඒ ක්‍රමයට කරන්නත් හැකියාව තියෙනවා. අර විදිහට කලින් කරලා ඉන්න බැයි නම් අඩුම තරමේ පුතේ ඒ ක්‍රමවේදයටවත් බලන්න පුරුදු වෙන්න. එතකොට ලොකු ඵලදායීතාවයක් ගන්න පුළුවන්. හරි. කියනා පුතේ මේක 8.2 අභ්‍යාසයේ පළවෙනි එක රූපේ දී ඇති BDF සහ EAF නම් BDF කියන එක EAF ට සමානයි. BDF මෙන්න මෙහෙම කියලා පහත දැක්වෙන සාධනය කිරීම සඳහා පහත දී ඇති හිස්තැන් සම්පූර්ණ කරන්න කියලයි අපිට කියලා තියෙන්නේ. අපි අරන් බලමුකෝ කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා එහෙනම්.
හරි මේක කියන්නේ පුතේ BDF සමානයි EAF BDF බලමු BDF කියන එක සමානයිලු EAF නම් මෙන්න මේක තමයි අපිට සාධනය කරන්න තියෙන්නේ මොකද කියන්නේ BDF කියන එක මෙන්න මේ කෝණය සමානයි EAF කියන්නේ පුතේ මෙන්න මේ කෝණ. මෙන්න මේ කෝණ දෙක සමානයි නම් අපිට ඔප්පු කරන්න කියන්නේ පුතේ FBC කියන කෝණය. FBC කියන මෙන්න මේ කෝණය. ඒක සමානයි කියන්න ඕනේ පුතේ FEC කියන කෝණය. FEC කියන කෝණය කියලා තමයි ඔප්පු කරන්න තියෙන්නේ. FBC කියන කෝණය සමානයි FEC කියන කෝණය. මෙන්න මේ දෙක සමානයි කියලා තමයි අපිට ඔප්පු කරන්න කියලා කියන්නේ. හරි අපි එහෙනම් හිතලා බලමු කොහොමද ඒක ඔප්පු කරන්නේ කියලා. පුතේ සරල ගැටලුවක් තියෙන්නේ. ඒක හරි හිස්තැන් ටික පුරවන්නයි අපිට දීලා තියෙන්නේ නේද? කියනවා පුතේ සාධනය කරන්න ඕනි මෙන්න මේක සාධනය දීලා තියෙන අපි බලමු එහෙනම් කොහොමද ඒක කරන්නේ කියලා. මම මෙතනින් කියන්නම්කෝ ඒක සාධනය. එතන කියලා තියෙනවා පුතේ මෙන්න මෙහිම කතාවක් FBC anu DBF ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා කියලා අපිට කතා ටිකක් කියලා තියෙනවා. FBC anu DF කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා මෙන්න මේව සම්බන්ධය කියලා තියෙනවා. FBC කියන කෝණය සමානයි. වන්න පුතේ FBC සමානයි කාටද කියලා ලියන්න තියෙනවා. බලන්න හොඳට හිතලා බලලා එහෙනම් මොකද්ද වෙන්නේ කියලා. මොකද්ද එතන කියලා තියෙන්නේ? FBC කියන කෝණය. FBC කියන මෙන්න මේ කෝණය DBF කියන ත්‍රිකෝණය. DBF කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. ඒ පුතේ ත්‍රිකෝණයේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණය නෙවෙයි තියෙන්නේ. බාහිර කෝණ නිසා එහෙනම් දුර පුතාට ලියන්න පුළුවන් මොකද්ද පුතේ? මේ බාහිර කෝණයේ සමානනේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිති කියලානේ. එහෙනම් පුතේ ලියලා දාමු. ඒක සමාන වෙන්නේ මේ කෝණය දන මේ කෝණය. එහෙනම් පුතේ මේ කෝණය කොහොමද ලියන්නේ? BDF කියන කෝණය නේද? එහෙනම් මෙතෙන් අපිට ලියන්න පුළුවන් පුතේ BDF කියන කෝණය. පැහැදිලිද? ඒක BDF නැත්නම් පුතේ FDB කියලා ලියන්නත් පුළුවන්. හරි? ඒක ධන. එහෙනම් පුතේ මේ කෝණය කොහොමද අපි ලියන්නේ? මේ කෝණය කොහොමද අපි එහෙනම් ලියන්නේ? ඒක ලියන්න පුළුවන් ද වේ පුතේ DFB නැත්නම් BFD. කැමති පැත්තක ලියන්න. කොහොම හරි F කියන එක මැදි වෙන්න ඕනේ නේද? එහෙනම් අපි දාමු පුතේ DFB කියලා දාමු. DFB කියලා දාන්න නැත්නම් DFB ඒ විදිහට දාමු එක ප්‍රශ්නයක් නෑ. DFB කියලා එහෙනම් දාමු. DFB තමයි ඒක ඕනේ. එහෙනම් ඒ විදිහට ලියන්න පුළුවන්. හරි? නැත්නම් BFD කියලා ඒක ලියන්නත් පුළුවන්. DFB BFD. මේ ගැටලුවේ තියෙන විදිහට ඕනනම් අපි ඒක BFD කියලා දාමු. ඒතකොට අපිට වාසියි. හරි? BFD කියලා එහෙනම් ලියන්න. හරි. ඔය මට්ටමට එහෙනම් අපිට ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ කියනවා පුතේ ඊට පස්සේ මෙහෙම නමුත් එයා කියලා තියෙනවා පුතේ මෙහෙම කතාවක් BFD කියන කෝණය BFD කියන එක්කෙනා සමාන වෙනවලු කාට හරි. නමුත් BFD කියන එක්කෙනා BFD කියන කෝණය සමාන වෙනවලු කාට හරි. එතන කියලා තියෙනවා වරහන් ඇතුලේ ප්‍රතිමුඛ කෝණ කියලා. වරහන් ඇතුලේ මෙහෙන් දීලා තියෙනවා දෙවිය පුතේ ප්‍රතිමුඛ කෝණ කියලා.
වහන් ඇතුලේ දීලා තියෙනවා ප්‍රතිමුඛ කෝණ කියලා. එහෙනම් දුර පුතාලා කරනවා BFD කියන එක සමාන වෙන්නේ කාටද පුතේ? යාගේ ප්‍රතිමුඛ කෝණේ බවට පත් වෙන්නේ කවුද එහෙනම්? මෙන්න මෙයාව නේද? යාගේ ප්‍රතිමුඛ කෝණේ බවට පත් වෙන්නේ කවුද එහෙනම්? ඒක අපිට ලියන්න පුළුවන් පුතේ කවුද එහෙනම්? AFE නේද? බලන්න පුතේ මෙයාට මෙයා මූණට මූණ බලාන නේද ඉන්නේ? එහෙනම් පුතේ BFD කියන කෝණයට සමාන වෙන්නේ කවුද? AFE කියන කෝණය තමයි සමාන. එහෙනම් මෙතෙන්ද හිස් තැනට එන්නේ මොකද්ද පුතේ? AFE කියන කෝණය තමයි. AFE කියන කෝණය තමයි. හරිද? AFE නැත්නම් EFA කියන්න පුළුවන්. ඔය විදිහට කිව්වත් ප්‍රශ්නයක් නැහැ. හරි. එහෙනම් පුතේ ඒක එතකොට ලිව්වා හා කියලා තව එකක් අපිට දීලා. මෙතන හා ඊට පස්සේ මේ පුතේ අපිට කියලා තියෙනවා හා BDF කියන කෝණය. BDF කියන කෝණය සමානයි BDF කියන කෝණය. BDF කියන කෝණය. හරි පුතේ BDF සමාන කාටද? ඔව් එතන BDF කියන කෝණය සමාන පුතේ දත්තයේ තියෙන එක කාටද සමාන වෙන්නද පුතේ? EAF කියන කෝණය නේද? එහෙනම් පුතේ මෙතෙන් ගන්න ඕනේ හිස් තැනට මොකද්ද? EAF කියන එක තමයි එහෙනම් ඉන්න ඕනේ. මෙතනින් ඒතකොට හේතුව ලියන්න පුළුවන් පුතේ දත්තය එහෙම නැත්නම් D ඇත කියලා එහෙනම් දාන්න පුළුවන්. දත්තය එහෙම නැත්නම් D ඇත කියලා අපිට දාන්න පුළුවන්. හරිනේ. ඔය විදිහටයි එහෙනම් එකේ. එම නිසා කියලා ඊට පස්සේ දෙවිය පුතේ අපිට දීලා තියෙනවා. එම නිසා FBC කියන කෝණය. එම නිසා FBC කියන කෝණය තව කෝණ දෙක එකතුවක් නිසා ලියන්න කියලා කියන්නේ. එම නිසා FBC කියන කෝණය. එම නිසා FBC කියන මෙන්න මේ කෝණයට තමයි එහෙනම් අපිට සම්බන්ධයක් ලියන්න කියලා තියෙන්නේ. බලන්න එහෙනම් පුතේ කොහොමද ඒක ගලපන්නේ කියලා පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න එහෙනම්. මේ ලියපු ටික ඉස්සලා ඔයාලා දාගෙන ඉන්න අඩුපාඩු තියෙනවා නම් බලලා ඒ ටික දාගෙන ඉන්න ඉස්සලා. හරි. එහෙනම් පුතේ අපිට මෙතන ඊට පස්සේ එම නිසා FBC එහෙනම් ලියලා දාමු. දැන් හොඳට කල්පනා කරලා ලියන්න ඈ. හොඳට කල්පනා කරලා ලියමු බලන්න එහෙනම් ඊගාව කාරණේ මොකද වෙන්නේ කියලා. තර දුර පුතාට ගන්න පුළුවන් ඒක මෙන්න මේ ආකාරයට. බලමු එහෙනම් අපි. ඔව් එහෙනම් පුතේ FBC කියන එක නා දුර පුතාට මේ දත්ත සියල්ල භාවිතා කරලා එහෙනම් ලියන්න පුළුවන් පුතේ FBC කියන එක නා නේද? FBC කියන එක නා වෙනුවට එහෙනම් පුතේ අතනින් අරන් ලියන්නේ. මේ අපි දානවා පුතේ BDF වෙනුවට මොකද කරන්නේ? BDF වෙනුවට දුර පුතාට ලියන්න පුළුවන් එහෙනම් කවුද? BDF වෙනුවට ලියන්න පුළුවන් පුතේ EAF. දැන් මෙතෙන් දාන්න EAF. ධන ඊට පස්සේ දෙවියන් පුතේ මෙතන තියෙනවා BFD. BFD වෙනකොට දුබල පුතාට දාන්න පුළුවන් මොකක්ද එහෙනම් AFE කියන එක එහෙනම් දාන්න පුළුවන්. පැහැදිලිද? AFE කියන එක එහෙනම් දාන්න පුළුවන්. ඔන්න එක සම්බන්ධතාවයක් ගන්න පුළුවන්. ඕනම අංක එක කියලා ගන්න. ඔන්න පුතේ එක සම්බන්ධතාවයක් ගත්තා. FBC කියන එක නා අපි එහෙනම් ගත්තා වෙන ක්‍රමයකට මෙන්න මේ මට්ටමට ගත්තා. ඊට පස්සේ කියලා දෙනවා පුතේ තවද කියලා ඊට පස්සේ දීලා තියෙනවා මෙහෙම තවද කියලා තියෙනවා පුතේ CEF යනු AEF ත්‍රිකෝණයේ AEF ත්‍රිකෝණයේ හි බාහිර කෝණයක් නිසා ඔන්න කියලා දෙනවා පුතේ ඊගාව කතාව මොකක්ද එහෙනම් CEF යනු AEF කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. ඔව් පුතේ CEF කියන්නේ AEF කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් තමයි. මේකනේ කියන්නේ නේද?
එහෙනම් බාහිර කෝණයක් නිසා දුවේ පුතේ නැවත එහෙනම් ලියන්න පුළුවන් මොකක්ද මෙන්න මෙහෙම F E C කියන එක. FEC කියන එකට එහෙනම් අපිට ලියලා දාන්න පුළුවන්. FEC කියන එක එහෙනම් අපිට ලියලා දාන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. FEC කියන එක එහෙනම් අපිට ලියලා දාන්න පුළුවන්. මෙතනින් එහෙනම් ගන්න පුතේ FEC කියන්නේ මේකනේ. ඔය මෙතන වාට පේනද මේ පුතේ මේ තියෙන ත්‍රිකෝණයක්. ඒකේ පාදයක් දික් කරලා හැදිච්ච බාහිර කෝණය තමයි මේ තියෙන්නේ. එහෙනම් දුවේ පුතේ ඒක සමාන වෙන්න බෑ මේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍යයට. එහෙනම් පුතේ මේක එකක් අපි කියමු. මොකද්ද මේ කෝණය? මේ පාදයක් දික් කරලා හැදිච්ච බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍යයට. එහෙනම් එකක් අපි නැවත ලියන්න පුළුවන් පුතේ. කවුද කියලා? එහෙනම් එක කෝණයක් අපි මෙයා ලිය දෙමු. එයා පුතේ EAF. ඒ දුර පුතාලට තියෙන එක කෝණයක් තමයි EAF. මෙන්න මේක. අනිත් කෝණය එහෙනම් දුර පුතාලට නැවත ලියන්න පුළුවන් මොකද්ද කියලා AFE බවට පත් වෙනවා. එහෙනම් පුතේ ඒක ධන. අනිත් එකත් එහෙනම් දුවේ පුතේ අපි ලිව්වොත් ඒක ලියන්න පුළුවන් AFE කියලා තමයි එහෙනම්. AFE කියලා තමයි එහෙනම්. AFE තමයි එහෙනම්. හරිද පුතේ? ත්‍රිකෝණයක පාදයක් දික් කළ හැදිච්ච මේ බාහිර කෝණය සමානයි එයාගේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍යය. මේක කියන්නේ මොකද්ද? EAF කියන කෝණය. මේ කෝණය මොකද්ද? AFE කියන කෝණය. හරි වන්න ඔය මට්ටමට ආවා. එහෙනම් පුතේ මෙතනින් නැවත ලියන්න ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය කියලා තමයි එතෙන්ද දාන්න වෙන්නේ. හරි. අභ්‍යන්තර සම්මුඛ කෝණ වල ඓක්‍යයට සමානයි. එතන දාමු ත්‍රිකෝණයක එතන හේතුව ලියන්න තියෙනවා. පාදයක් දික් කිරීමෙන් කියලා මම දාන්නම්. හරි. දුවල පුතාලා එකක් තුනක් තියන්නම්. දුවල පුතාලා එතෙන්ද දාගන්න එහෙනම් මොකක්ද එන්නේ කියලා. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් කියලා මම දානවා. හරි. එහෙනම් අවසානයේ ඊට පස්සේ කියලා තියෙනවා පුතේ. එහෙනම් බලන්න FB සමාන එක මම මේ හරියට ලියන්නම් දෙය පුතේ. අවසානයේ එහෙනම් පිළිතුර කියලා තියෙනවා කොහොමද? FBC කියන කෝණය සමානයි FBC කියන කෝණය සමානයි FEC කියලායි එහෙනම් කියලා තියෙනවා. අවසානයේ FBC සමානයි FEC. ඇත්තට මේක එනවද කියලා මම පෙන්නන්නම්. මේ බලන්න දුවේ පුතේ. මේකෙදි එහෙනම් දුවල පුතාට පේනවද මෙන්න මෙහෙම කතාවක්. මට කියන්න පුතේ FBC කියන එක මෙතනින් හොයාගත්තා මේ. මේ බලන්න පුතේ FBC කියන්නේ මොකක්ද කියලා. FBC කියන එක සමානයි කියලා කියන්න පුළුවන්. FBC සමානයි EAF ධන AFE නේද? FBC කියන්නේ EAF ධන AFE. හරි. ඒ වගේම දුවේ පුතේ මට කියන්න FEC මොකද්ද? FEC කියන්නේ ඔයාලට පේනවද පුතේ? EAF මේ දෙකම EAF. ධන AFE. මේකත් AFE. හරිද පුතේ? තේරෙනවද එහෙනම් කතාව? EFC කියන්නේ පුතේ EAF ධන මොකද්ද එහෙනම් එන්නේ? මෙන්න මෙයා AFE කියන එක නමයි එන්නේ. එහෙනම් පුතේ මේ දකුණු පැත්ත සමාන වෙනවා නම් අනිවාර්යෙන් වම් පැත්තත් මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. ඒක නිසා තමයි එහෙනම් මේ සම්බන්ධය සරල දෙයක්, මහා පහසු දෙයක් නෙවෙයි. හරි? ওই විදිහටයි අපි ඒකේ පිළිතුර ගන්න. හරි. එහෙනම් පුතේ අඩුපාඩු තියෙනවා නම් බලලා දාගන්න මොනවද තියෙන්නේ කියලා. හරි. ඔය විදිහටයි එහෙනම් මේකේ පිළිතුර එන්නේ. අඩුපාඩු ටික බලලා දාගන්න. හරි. එහෙනම් දුවල පුතාට මේ විදිහට මේ ගැටලුව ගන්න පුළුවන්. හරි. ඕකේ දෙවෙනි ගැටලුව මම දුවේ පුතේ මට මතක විදිහට අපි කලින් වීඩියෝ එකේ හැදුවා. හරි. කලින් වීඩියෝ එකේ දෙවෙනි ගැටලුව හදලා තියෙනවා. කවුරු හරි ඒක බලලා නැත්නම් පුතේ මේ වීඩියෝ එකට ගිහිල්ලා ඒක දුවල පුතාලට බලන්න හැකියාව තියෙනවා. හරි. ඒක පුතේ වීඩියෝ එකේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. කවුරු හරි දන්නේ නැත්නම් පුතේ ටක් ගාලා මතක් කරන්න කොහොමද මේ ප්ලේලිස්ට් එකට යන්නේ කියලා ශනිකව. ඔයාලට කරන්න තියෙන මෙච්චරයි පුතේ. මෙන්න මෙහෙම.
මෙන්න මෙහෙම පුතේ වීඩියෝ එක තියෙනවා මේ වීඩියෝ එකට යටින් මෙහෙම තියෙනවා පුතේ මේ channel එකේ නම. ගහලා ඉතින් පුතේ grade 11 ශ්‍රී ලංකා කියලා දාලා තියෙනවා. හරි. grade 11 ශ්‍රී ලංකා කියලා ඉතින් මේ channel එකේ නම. sorry grade 10 ශ්‍රී ලංකා කියලා ඉතින් හරි. grade 10 ශ්‍රී ලංකා කියලා ඉතින් දෙවල පුතාලා ගිහිල්ලා ඕකමත් එකපාරක් ක්ලික් කරන්න. හරි. ක්ලික් කරපුවාම පුතේ ඔයාලා මගේ YouTube channel එකට යනවා. ඒ channel එකට ගියපුවාම පුතේ ඒක උඩින් තියෙනවා මෙතන videos playlist කියන එකක් තියෙනවා. playlist කියලා එකක් තියෙනවා. ඔන්න playlist එකේ පුතේ මම වර්ගීකරණයක් කරලා දාලා ඇති මේ ත්‍රිකෝණ කියන පාඩමට අදාළ එක. එතෙන්ද කියලා දුවල පුතාලට කලින් වීඩියෝස් බලා ගන්න පුළුවන්. හරි. හරි. එහෙනම් මේ පුතේ ওই විදිහට ඒක පුළුවන්. ඒක දෙවෙනි ගැටලුව එහෙනම් මේ විදිහට බලන්න. අපි එහෙනම් මේකේ තුන්වෙනි ගැටලුවට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. කියනා පුතේ රූපය දැක්කෙන PQR සහ PRS ඍජු කෝණ වේ. අපිට අහනවා QR2 සරල රේඛාවක් නම් මෙන්න මේක බව සාධනය කරන්න කියලා කියන්නේ. මේ සාධනය කිරීම ගොඩක් දුර පුතාලා ටිකක් වැඩි කැමති නැති නමුත් මේවා පුතේ ඉතා වැදගත්. මේවා තුලින් තමයි ඇත්තටම මේ සාධනය කිරීම තුලින් තමයි තර්කණය කියන එක හරියටම ගොඩ නැගෙන්නේ. හරි? ඒක නිසා මේවා ඉතා වැදගත්. ඒ නිසා ඒවා හදාගන්න. හරි. එතකොට කියනවා මෙන්න මෙහෙම නේද? PQR මෙන්න මේ ඍජු කෝණ වෙන මළුව අපෙන් අහගෙන මේක සරල රේඛාවක් මෙන්න මෙහෙම තමයි කියන්නේ. මොකද මේ රූපේ පොඩ්ඩක් ගැන ගත්තොත් දුවේ පුතේ මම මේකත් මකන්නම්. රූපේ මෙහෙම එකක් දීලා තියෙනවා. මම මේ රූපේ අඳිනකන් දොර පුතාලට කියන්නේ කවුරු හරි පුතේ මේ වගේ ඔව් මේක අපි ඉස්සර කරලිමුකෝ ඊට පස්සේ මම කියන්නම්. හරි. මෙතන PQR කියන එක තියෙනවා නේද? මේක පුතේ මෙහෙම යන සරල රේඛාවක් තියෙන්නේ. ඊට අමතරව මෙහෙම අංශක 90 කෝණයක් මෙහෙම තියෙනවා. මෙතන S මෙතන T තමයි. එන්න මෙතන දුවේ පුතේ මෙතනත් අංශක 90ක් තමයි තියෙන්නේ. හරි අපිට කියනවා පුතේ රූපේ දැක්කෙන PQR හා PRS ඍජු කෝණ වෙනවලු. PQR කියන කෝණය සහ PRS කියන ඒවා ඍජු කෝණ වෙනවලු. ඒක පේනවා අපිට අංශ 90 ගානේ තියෙන්නේ. අපිට කියනවා පුතේ QRT එකම සරල රේඛාවක් නම් QRT කියන්නේ එකම සරල රේඛාවක් නම් අපිට කියනවා පුතේ QPR කියන මෙන්න මේ කෝණය සමානයි SRT කියන කෝණයේ බව පෙන්වන්න තමයි තියෙන්නේ. SRT කියන කෝණයේ බව පෙන්වන්න තමයි තියෙන්නේ. පුතේ සරල දෙයක් අපි එහෙනම් හදලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. පොඩි දෙයක් තියෙන්නේ නේද? ඔයනම් පුතේ ඔගේ දත්ත ටික අපි ඉස්සලා දාගෙන. හරි? මෙතන ලියමු පුතේ දත්ත. දත්තේ නම් දොර පුතාට කියන්න පුළුවන්. මේක කියලා දාන්න රූපයේ අපිට එහෙනම් කියන්න පුළුවන් පුතේ PQR කියන කෝණය හා PRS කෝණය ඍජු කෝණ වේ. ඍජු කෝණ වේ. ඔන්න පුතේ එක දත්තයක් අපි ලිව්වා. ඊට පස්සේ පුතේ QR2 එකම සරල රේඛාවක් වෙනවා කියලා කියන එකත් අපි දාමු. QRT එකම සරල රේඛාවක් වේ. සරල රේඛාවක් වේ. එකම සරල රේඛාවක් වේ. හරි. එතකොට දුවේ පුතේ අපෙන් අහලා තියෙන්නේ මොකද්ද එහෙනම්? එහෙනම් මොන දත්තය ලිව්වා. එහෙනම් පොඩ වෙලිමු සාධනය කළ යුත්තේ. සාධනය කළ යුත්තේ. සාධනය කළ යුතු දේ එහෙනම් ලියා ගන්න පුතේ ඔප්පු කරන්න තියෙන්නේ මොකද්ද? QPR කියන කෝණය. QPR කියන කෝණය සමානයි SRT බව තමයි එහෙනම් ඔප්පු කරන්න තියෙන්නේ. QPR කියන එක සමානයි SRT බව තමයි ඔප්පු කරන්න කියලා තියෙන්නේ. මේවා පුතේ හරි ලස්සන කරුණු. හරි ඔය ජ්‍යාමිතිය කියන්නේ සුපිරි පාඩම් වර්ගයක්. සුපිරි විදිහට පුතේ ඉහළම මට්ටමට ඔයාලගේ තර්කණීය කියන එක හැදෙනවා මේ තියෙන දත්තත් එක්ක
ඔයාලා මේවා හරියට බලනවා නම් කොහොම හරි මේක ඔප්පු කරන්නේ කොහොමද කියලා බලනවා නම් තර්කණය කියන එක හොඳට හදා ගන්න පුළුවන් නිර්මාණශීලීත්වය හොඳට හදා ගන්න පුළුවන් කොටසක් තමයි ජ්‍යාමිතිය කියන්නේ. හරි. එහෙනම් දෙවියෝ පුතේ මේකේ සාධනීය දාමු. මම හිතන්නේ ඔකට අපිට නිර්මාණයක් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. කොහොමද කියලා අපි එහෙනම් සාධනීය කරමු. සාධනීය දාමු මොකද වෙන්නේ කියලා. මේ දෙක ඔප්පු කරන්න තියෙන්නේ නේද? ඔව් පුතේ. සරල දෙයක් එහෙනම් අපි කියලා දාමු නේද පුතේ? ඒක සරලම ගැටලුවක් තියෙනවා. එහෙනම් දෙවියෝ පුතේ මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. හරි? අපි කියලා දාමු මෙන්න මේ ආකාරයට ඕනනම් අපි කියලා දාමු මේ PRT කියන කෝණය. PRT කියන කෝණය PRT කියන කෝණය යන්න PQR ත්‍රිකෝණයේ නැත්නම් PQR ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා පිළිගන්න හදපු පුතේ PRT කියන කෝණය මේ ත්‍රිකෝණයේ පාදයක් දික් කළ හැරිච්ච බාහිර කෝණය නේද ඔක PRT කියන කෝණය PQR ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා බාහිර කෝණයක් හරිද බාහිර කෝණයක් නිසා එහෙනම් ද්විපද අපිට ලියන්න පුළුවන් මතක ඇති පුතේ ත්‍රිකෝණයක පාදයක් දික් කළ හැදෙන බාහිර කෝණය එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ ලයික්‍යයට සමානයිනේ එහෙනම් පුතේ ඒ වාසිය අරගෙන අපිට ලියන්න පුළුවන් පුතේ මෙන්න මේ සම්බන්ධයක් PRT කියන එක සමානයි කියලා දෙවල පුතාට ලියන්න පුළුවන් PRT කියන එක සමානයි කියලා දෙවල පුතාට ලියන්න පුළුවන් එහෙනම් මොකද්ද වෙන්නේ පුතේ මෙන්න මෙහෙම RPQ අපි එහෙම ලියමු RPQ ධන ඊට පස්සේ පුතේ මෙන්න මේ කෝණයක අංක 90ක් නේ PQR දැනට ඕන මෙහෙම දාමකෝ PQR නැත්නම් ඒක අගේ පුතේ අංක 90 හරිද මෙතනින් ලියන්න පුතේ ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය කියලාවත් අරමුණු කරමින් ලියන්න. නැත්නම් බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ ලයික්‍ය කියන සංකල්පයට හරි ලියලා දාන්න. සෑදෙන බාහිර කෝණය ඉක්ුණම් මන් දාන්නම් අභ්‍යන්තර සම්මුඛ කෝණ ලයික්‍යයට සමානයි. නැත්නම් පුතේ බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ එකතුව කියලාවත් අඩුම තරමින් ලියන්න. හරි? එහෙනම් ওই විදිහට ගන්න පුළුවන්. ඔන්න පුතේ එක සම්බන්ධයක් එතනින් ආවා PRP කියලා. හරිද? උතර පුතේ මේ PQR කියන එක අපි දන්නවා අංශක 90ක් කියලා. ඔන්න එක තව ටිකක් සුළු කරගමු මෙතනින්. PRT කියන එක එහෙනම් දුවල පුතාට කියන්න පුළුවන්. RP කියන නැත්නම් PQR නේ. ඒක තමයි නෑ. RPQ ධන මෙතන පුතේ RPQ ධන PQR කියන්නේ මොකද්ද? PQR කියන්නේ පුතේ අංශක 90යි. එහෙනම් මෙන්න මෙතෙන්ද දැම්ම අංශක 90. ඒක පුතේ ඍජු කෝණනේ. මේක ගන්න අංක 1 කියනවා. ඕක අංක 1 කියලා ගන්න. බලන්න මේ වගේ පුතේ මේ හදන ක්‍රමවේද මේ ඔප්පු කරන ක්‍රමවේද පොඩ්ඩක් පුරුදු වෙන්න. හරි? ඔප්පු කරන ක්‍රමවේද පොඩ්ඩක් පුරුදු වෙන්න. එතකොට තමයි ඒක වැදගත් වෙන්නේ. එහෙනම් පුතේ එලෙසම ඊගාවට ලියන්න පුළුවන්. එසේම තව සම්බන්ධයක් දෙවල පුතාට පේනවාද මෙන්න මේ PRT තව ක්‍රමයකට ලියන්න පුළුවන්. PRT කියන කෝණය සමානයි කියලා දාන්න පුළුවන්. PRT කියන්නේ පුතේ මේ කෝණය සමානයි මේ කෝණය ධන මෙන්න මේ කෝණය කියලා ලියන්න. PRT කියන කෝණය සමානයි අර කෝණය ධන මෙන්න මේ කෝණය. මේක ධන මේක. ඔය දෙක එකතු වුණාමනේ පුතේ හැදෙන්නේ මේ කෝණය ධන මේකනේ. මේ කෝණය කියන්නේ PRS. මේ කෝණය කියන්නේ SRT. ඔය දෙක එකතු කරන්න පුළුවන්. එහෙනම් මේක ලියන්න පුළුවන් සමානයි PRS ධන SRT කියලා දාන්න පුළුවන්. SRT කියලා දාන්න. SRT කියලා දාන්න. පැහැදිලිද? ඔන්න ඔය මට්ටමට එහෙනම් දුවල පුතාට ගන්න පුළුවන්. එහෙනම් ඊට පස්සේ දුවේ පුතේ තේරුම් ගන්න මෙන්න මේ ආකාරයට එහෙනම් පුතේ PRS කියන කෝණය දුවල පුතාට පේනවා PRS අංශක කීයද දුවේ පුතේ
අංශක 90. එහෙනම් පුතේ නැවත සම්බන්ධය ලියන්න පුළුවන්. PRT කියන කෝණය සමානයි අංශක 90 ධන SRT කියලා එහෙනම් දාන්න. ඔන්න මේක ගන්න දී පුතේ අංක 2 කියලා. අරක පළවෙනි සමීකරණය මේක දෙවෙනි එක කියලා එහෙනම් දුර පුතාලා ගන්න. ගන්නක බලන්න ඔය කියන දේ. හරි. ඔය දෙය පුතේ තේරුම් ගන්න. මේ කියන කරුණු පුතේ බැරි වෙලා හරි තේරෙන්නේ නැත්නම් ඔයාලා මේ වීඩියෝ එක නැවත පාරක් රිවයින් කරලා එකපාරක් බලන්න. හරි නැවත පාරක් රිවයින් කරලා හෙමින් බලාගෙන යන්න පුළුවන්. ඒ වගේම ඕනනම් දුවල පුතාලට මම කෙටි ක්‍රමයකුත් කියලා දෙන්නම්. යම් කෙනෙකුට පුතේ මම මේ කියන කරුණු වල වේගය වැඩි නම් ඒ දුවල පුතාලට කරන්න පුළුවන් වැඩක් තියෙනවා. බැරි වෙලා හරි ඔයාලා ෆෝන් එකකින් නම් කරන්නේ ලැප් එකෙත් පුළුවන්. ඔය වීඩියෝ එකේ පුතේ එක තැනක මේ ඉහළ කෙළවරේ තියෙනවා මෙහෙම තිත් තුනක්. ඉහළ කෙළවරේ තියෙනවා පුතේ තිත් තුනක්. මෙන්න මේ තිත් තුන එකපාරක් ක්ලික් කරපුවාම ඔයාලට එනවා පුතේ එක ඔප්ෂන්ස් වගේක්. ඒක එකක් තියෙනවා ප්ලේ ස්පීඩ් කියලා එකක්. ඒක එකක් තියෙනවා ප්ලේ ස්පීඩ් කියලා එකක්. ප්ලේ ස්පීඩ් කියලා එකක් තියෙනවා. මෙන්න මේ ප්ලේ ස්පීඩ් එක ක්ලික් කරාට පස්සේ පුතේ ඔයාලට ඕනනම් මම මේ කරුණු කියන වේගය වැඩි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලට ඒක තේරෙන්නේ නැත්නම් වේගය වැඩි නම් මෙන්න මේ ප්ලේ ස්පීඩ් එක අඩු කරන්න. ඒකේ තියෙනවා 0.75 0.5 ඔහොම අගයන් තියෙනවා. ඔයාලා ඒ වගේ අගයක ක්ලික් කරොත් පුතේ මේ වීඩියෝ එක මීට වැඩිය හෙමින් තමයි එතකොට යන්නේ. ඒ හෙමින් යනකොට දුවල පුතාට හෙමින් කාට හරි එහෙම අවශ්‍යයි නම් ඒ විදිහට ඒක ග්‍රහණය කරගන්න පුළුවන්. මොකද කරන්නේ වීඩියෝ එකේ මේ තිත් තුනක් තියෙනවා ඉහළ කෙළවරක. ඒ තිත් තුන ක්ලික් කරලා තමයි ඒකට යන්නේ. හරි? එකක් මතක තියාගන්න. එහෙම කරන්න පුළුවන්. හරි එහෙනම් පුතේ මේක අවසාන අවස්ථාව අපි දාමු. අවසාන අවස්ථාව දාමු එහෙනම් මේ විදිහට. එහෙනම් පුතේ අවසානයේ දුවල පුතාට කියන්න පුළුවන් මේ මෙතනත් බලන්න පුතේ තියෙන්නේ PRT මෙතන තියෙන්නේ PRT නේද? එහෙනම් පුතේ දෙකම සමානයිනේ වම් පැත්ත සමානයිනේ. එහෙනම් දුවල පුතාට කියන්න පුළුවන් එක සමානයි දෙක නිසා කියලා අපි දාමු. පළවෙනි සමීකරණය සමානයි දෙවෙනි සමීකරණය නිසා. පැහැදිලිද? එතකොට දුවල පුතාට එහෙනම් එක සමානයි දෙක නිසා ඒ පුතේ වම් පැත්ත සමානයිනේ. එහෙනම් පුතේ දකුණු පැත්තත් සමාන කරපුවාම එක කියන්නේ පුතේ R PQ කියන එක. ධන 90 සමානයි දෙක කියන්නේ පුතේ 90 ධන SRT බවට එහෙනම් පත් වෙනවා. SRT බවට පත් වෙනවා. 90 ධන SRT බවට එහෙනම් පත් වෙනවා. දැන් එහෙනම් දුවේ පුතේ තේරෙන්න ඕනි මෙතන 90ක් තියෙනවා මෙතනත් 90යි මේ ධන 90 මෙහෙත් ටික පුතේ ඍණ 90 වෙනවනේ. ඒතර පුතේ 90 දෙක කැපිලා යනවා. මේ දෙක කැපෙනවා. එහෙනම් ඔයාලට උත්තර එනවා පුතේ RPQ සමානයි SRT. මේ RPQ කියන එක කැමති නම් ලියන්න පුළුවන් කොහොමද දුවේ පුතේ? RPQ කියන එක කැමති නම් දුවල පුතාට ලියන්න පුළුවන් QPR කියලා ලියන්න පුළුවන්. එම නිසා එහෙනම් අවසානයේ කියන්න පුළුවන් QPR කියන කෝණය සමානයි කාටද පුතේ? SRT වේ කියලා එහෙනම් දාන්න. ඔන්න පුතේ අපිට කියලා තියෙන සාධනය කිරීම අපි ඔප්පු කරගත්තා. ඒ විදිහටයි එහෙනම්. ඔය විදිහටයි එහෙනම් ඉති පිටුරේ. බලන්න ඔයාලගේ අඩුපාඩු මොනවද තියෙන්නේ බලලා එහෙනම් හදාගන්න. හරි ඒ විදිහටයි දුවේ පුතේ ඒක ගන්න. හරි ඒ විදිහට ඔයාලට එහෙනම් ඒක ඒ ගැටලුව හදාගන්න පුළුවන්. ඒකයි ඔයාලට ගණිතයේ දක්ෂයෙක් වෙන්න ඕන නම් පුතේ මේවා පුළුවන් තරම් උත්සාහ කරන්න. අපි ඒ කාලේ අපි O level කරන කාලේ අපි උසස් පෙළ කරන කාලේ කැම්පස් එකේ ඉන්න කාලේ මේ ගැටලු වලට පුළුවන් තරම් මේ වගේ විසඳුම් හොයන්න උත්සාහ කරපු නිසා තමයි පුතේ මේ ගැටලුවක් දැකපු ගමන් මොකද්ද කරන්න ඕනි කියලා තේරෙන්නේ. ඔයාලටත් මේ මට්ටමට යන්න ඕන නම් අනිවාර්යෙන් පුතේ මේවා පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න එනවා. මේවා කරන්න පුතේ මේ තුලින් ඔයාලගේ තීරණ ගැනීමේ හැකියාව නිර්මාණශීලීත්වය මේ සියල්ල දියුණු වෙනවා. ඒ නිසා පුතේ කැපවීමෙන් කරන්න. හරි. ඔය විදිහටයි එහෙනම් ඒක සිද්ධ වෙන්නේ. මම හිතනවා අඩුපාඩු ටික ඔයාලා දාගන්න ඇති කියලා.
හරි එහෙනම් පුතේ මේක ප්‍රශ්නයක් නැහැ. ඊගාවට අපි එහෙනම් ගිහිල්ලා බලමු මේකේ ඊගාව ගැටලුවට. මොකද මේ සමහර ඒවා නම් තියෙනවා පුතේ අර කලින් ඒවල වගේ මට උත්තරේ විතරක් දීලා සමහර ඒවල යන්න බෑ. මොකද මේ බව පෙන්වීම වලදී පොඩ්ඩක් ඔප්පු කරන්න සිද්ධ වෙනවනේ නේද? මේවා පුතේ ඉතා වැදගත් පාඩම්. මේවා හරි සරලයි. ඒ සමහර දුර පුතාලා හිතන්නේ ජ්‍යාමිතිය කියන්නේ හරි විශ්ම කර්ම දෙයක්. හරි අමාරු දෙයක් එහෙම කියලා. නමුත් පුතේ මේවා නිරන්තරයෙන් ගැටලු වලට හිතනවා නම් සහ ගැටලු වලට උත්සාහ කරනවා නම් මේවල ඇති දෙයක් නැහැ. හරි. පොඩ්ඩක් හොඳට කල්පනා කරන්න පුරුදු වෙන්නයි ඕනේ. ඒකයි වැදගත් දේ. අපි පොඩ්ඩක් අරන් බලමු දුවේ පුතේ මේ හතරවෙනි එක එහෙනම් කොහොමද වෙන්නේ කියලා. හරි. ඒක අපිට දීලා තියෙනවා පුතේ AB හා CD සරල රේඛා ED එකිනෙක ඡේදනය වෙනවා. මෙන්න මෙහෙම එකක් දීලා තියෙනවා AB හා CD නේද? මෙහෙම දිනනම්කෝ. මේකේ කියලා තියෙනවා දුවේ පුතේ AB හා CD ගැන ඔව් ඒක කියන්නේ තොර අපිට කියලා තියෙනවා දෙවියන් පුතේ මෙන්න මේ ආකාරයට මෙතන A මෙතන E මෙතන B මෙතන C සහ මෙතන D තමයි දීලා තියෙන්නේ. හරි. එහෙනම් දෙවියන් පුතේ කොහොමද කියන්නේ මෙතන x කියලා දීලා තියෙනවා. මේක අපිට දීලා තියෙනවා පුතේ 3x කියලා. මෙතන අපිට දීලා තියෙනවා මේක A කියලා මේකත් A කියලා තමයි අපිට දීලා තියෙන්නේ නේද? ඔය විදිහටයි දීලා තියෙන්නේ. මැද ඊලක්ම දැම්මා. ඔය විදිහටයි අපිට ඒක දීලා තියෙන්නේ. හරි. හරි. අපිට කියලා තියෙන්නේ පුතේ A සමානයි 2x බව පෙන්නන්න. ද සිම්පල් A සමානයි 2x බව පෙන්නන්න තමයි තියෙන්නේ නේද? හරි. අපි එහෙනම් කරලා බලමු කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. එහෙනම් අපි දාගමු මේකේ ED ඡේදනය කරලා එක දත්තයේ ප්‍රධාන වශයෙන් දීලා තියෙනවා. හරි. මෙතන ලියමු පුතේ දත්තය. අපි අවශ්‍ය ටික විතරක් දාගමු. එයාලා දීලා තියෙන එක. එයා කියනවා පුතේ AB හා CD සරල රේඛා ED එකිනෙක ඡේදනය වෙනවා. අපි ඒක ලියාගමු. AB හා CD සරල රේඛා AB හා CD සරල රේඛා BD එකිනෙක ඡේදනය වෙනවා. BD එකිනෙක ඡේදනය වෙනවා. ED එකිනෙක ඡේදනය වෙනවා කියලා තමයි එයා කියන්නේ. හරි. ඔය විදිහටයි අපිට ඒක දීලා තියෙන්නේ. AB හා CD සරල රේඛා ED එකිනෙක ඡේදනය වී කරයි වේ කියලා එහෙනම් අපිට කියලා තියෙන්නේ නේද? හරි අපිට ඔප්පු කරන්න තියෙන ඉතින් සාධනය කළ යුත්තේ දාමු. සාධනය කළ යුත්තේ. සාධනය කළ යුතු දේ අපිට දීලා තියෙනවා පුතේ A සමානයි 2x බව පෙන්වන්න තමයි අපිට දීලා තියෙන්නේ. අපිට කියලා තියෙන දේ පුතේ මොකද්ද? A සමානයි 2x කියලා පෙන්වන්නයි අපිට එහෙනම් තියෙන්නේ. හරි එහෙනම් අපි අරන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. එහෙනම් සාධනයක් ඊට පස්සේ කරලා අපි ගමු කොහොමද එන්නේ කියලා. මම සාධනය පුතේ මේ හදින් දාගෙන යන්නම්. සාධනය උතරින් දාමුකෝ බලන්න. හරි එහෙනම් පුතේ සාධනය ගැන කතා කරොත් අපිට කියන්න පුළුවන් A සමානයි 2x කියලා වෙන්නන්න තමයි කොහොම හරි දඟලන්න තියෙන්නේ නේද? ඔය පුතේ සරල දෙයක් තියෙනවා එහෙනම් මෙන්න මෙහෙම අපි කරමු. සරල දෙයක් අපි කෙලින්ම ලියමු පුතේ DEB කියන කෝණය. ඔන්න මෙන්න මෙහෙම ලියමු. DEB කියන කෝණය යන්න DEB කියන කෝණය ඔයාලට පේනවා පුතේ ADE කියන ත්‍රිකෝණයේ බාහිර කෝණය. ADE කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා පැහැදිලිද? ඔන්න ඔය විදිහට නම් අපිට ලියන්න පුළුවන්. DEB කියන මෙන්න මේ කෝණය
ඔයාලට පේනවා පුතේ මෙන්න මේ ත්‍රිකෝණයේ පාදයක් දික් කරලා හැදිච්ච බාහිර කෝණය නේද ඔය තියෙන්නේ. ඒ බාහිර කෝණය තමයි ඔය තියෙන්නේ. හරි ඒතර පුතේ ඔයාලට එහෙනම් ඒක ලියන්න පුළුවන් බාහිර කෝණයක් නිසා ඔයාලට ඕන ලියලා දාන්න පුළුවන් පුතේ මෙන්න මෙහෙම එකක්. මම ලියනවා D E B කියන කෝණය සමානයි කියලා එහෙනම් මට ලියන්න පුළුවන් පුතේ මේ ත්‍රිකෝණයක පාදයක් දික් කරලා හැදිච්ච බාහිර කෝණය සමාන වෙන්නේ පුතේ එයාගේ අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍යයට. එයාගේ අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍යයට තමයි සමාන. පැහැදිලිද? අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍යයට තමයි එහෙනම් ඒක සමාන වෙන්නේ. හරි එහෙනම් දුවේ පුතේ DEB කියන කෝණය එහෙනම් දුවල පුතා ලියන්නකොට ඒක සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍යය. ඔන්න පුතේ කෙලින්ම අපි ලියලා දාමයි දෙතුන් පාරක් කර කර ඉන්න ඕනේ නැහැ. කෙලින්ම ලියමු පුතේ 3x දාන x කියලාම එකවරම ගමු. අය පුතේ DEB කියන කෝණය සමානයි යාගේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍යය. එහෙනම් මෙන්න ආවා එකක්. එතන පුතේ DEB සමානයි 4x කියලා එනවා. ඕක එක සම්බන්ධයක්. අපි ඕක එක කියලා වොම තියාගමුකෝ. ඒක වොම තියාගමු. හරිද? ඔයක එහෙම තියාගමු. ඊට පස්සේ එහෙනම් දුවල පුතාලට කියන්න පුළුවන් මේකෙන් පස්සේ එහෙනම් දිවේ පුතේ ඔයාලට කියන්න පුළුවන් මෙන්න මෙහෙම වැඩක්. දෙවෙනි එක කියන්න පුළුවන් පුතේ මේ DEB කියන කෝණයම ඔයාලට පේනවද මෙන්න මේ ECB කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් කියලා. මේ බලන්න පුතේ ECB කියන ත්‍රිකෝණයක් තියෙනවා. ඒකේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණය තමයි ඔය තියෙන්නේ. එහෙනම් පුතේ ඒකේ වාසියත් අපි ගමු. එහෙනම් නැවත අපිට කියන්න පුළුවන් කොහොමද DEB කියන කෝණය යන්න අපිට කියන්න පුළුවන් ECB කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා DEB කියන එක ECB කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් දුවේ පුතේ නැවත දුවල පුතාට ලියන්න පුළුවන් DEB කියන කෝණය සමානයි. DEB කියන කෝණය දුවේ පුතේ එහෙනම් සමානයි. පාදයක් දික් කරගෙන බාහිර කෝණය සමානයි. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍යය. එහෙනම් මොකද පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක A ධන A තමයි එහෙනම් වෙන්නේ. මේක අංක 2. ඔන්න මෙතන අර හේතුව දාන්න. හරි බාහිර කෝණ සමානයි අභ්‍යන්තර කෝණ දෙකෙහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍ය කියලා මෙතනින් දාන්න හේතුව බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍ය. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍ය. එහෙනම් දෙවියන් මෙතනත් ඒකම තමයි වෙන්නේ. හරි. එහෙනම් පුතේ මේක ගන්න අංක 2 කියලා. දැන් පුතේ පොඩ්ඩක් හොඳට කල්පනා කරලා බලන්න. හරි. පොඩ්ඩක් හොඳට කල්පනා කරන්න. ඒතර ඇත්තයක් නෑ පුතේ සරල දෙයක් තියෙන්නේ. හරි. පොඩ්ඩක් කල්පනා කරන්න තමයි තියෙන්නේ. හරි. එහෙනම් දෙවියන් වාර වෙනා මෙතනක් තියෙන්නේ DEB මෙතනක් තියෙන්නේ DEB නේද? ඔය අවස්ථා දෙකේම තියෙන්නේ DEB. එහෙනම් පුතේ අපිට ගන්න පුළුවන් මේක අවසාන පිළිතුරට. එහෙනම් දැන් අපිට කියන්න පුළුවන් 1 සමානයි 2 නිසා. ඇයි පුතේ හේතුව පළවෙනි එකේ මේකේ තියෙන්නේ වම් පැත්ත DEB. එහෙනම් පුතේ මේ දෙක සමානයි. එහෙනම් දුවල පුතාට කියන්න පුළුවන් 1 සමානයි 2 නිසා 3x ධන x සමානයි A ධන A කියලා ඕනනම් දාන්න. 3x ධන x කියන්නේ මොකද්ද පුතේ 4x සමානයි A ධන A කියන්නේ 2යි. එහෙනම් පුතේ මේ සියල්ලම දෙකෙන් බෙදන්න ඒ වලටනේ අපි ඔක්කො කරන්න කියන්නේ. එහෙනම් පුතේ මේක දෙකෙන් බෙදන්න මේකත් දෙකෙන් බෙදන්න. මේකට මේක කැපලා ගියපුවාම සිම්පල් A කියලා එනවා. 4 දෙකෙන් බෙදපුවාම කීයද පුතේ? 2x බවට පත් වෙනවා. ওই විදිහටයි එහෙනම් දුවල පුතාට පිළිතුර ගන්න තියෙන්නේ. සරල දෙයක්. ওই විදිහටයි එහෙනම් පිළිතුර එන්නේ. හරි එහෙනම් දුවේ පුතේ අඩුපාඩු තියෙනවා බලලා දාගන්නකෝ ඔගේ. තියෙන අඩුපාඩු බලලා දාගන්න එහෙනම්.
හරි එහෙනම් දෙවියන්ට මම හිතන එකට කාලේ ප්‍රමාණවත් කියලා කාලේ මදිනම් ඔයාලේ වීඩියෝ එක පෝස් කරලා ඒ කියන්නේ වීඩියෝ එක නවත්තලා ඔයාලා පුතේ ඊට පස්සේ ලියාගෙන එතනින් ඉදිරියට නැවත ප්ලේ කරගෙන යන්න. හරි? ඒ විදිහට කරන්න කලින් වීඩියෝස් වල මම කියලා දීලා තියෙනවා මේ ක්‍රමවේදය. එහෙම කරන්න. හරි? ඔව් ඊට පස්සේ පුතේ දීලා තියෙනවා පස්වෙනි ගැටලුව. මෙන්න මෙහෙම කතාවක්. දී ඇති රූපේ PRQ සහ මේක මෙන්න මෙහෙම වෙනවලු. දී ඇති දත්ත අනුව මෙන්න මේක බව පෙන්වන්නේ කියලායි කියලා තියෙන්නේ. ඔව් පුතේ මේවා ඉතා හොඳ ගැටලු. හොඳට කල්පනා කරලා හදනවා නම් ඉතාමත්ම හොඳ ගැටලු තමයි ඔය දීලා තියෙන්නේ නේද? ඔව්. එහෙනම් පුතේ මේ පස්වෙනි ගැටලුව අපි අරන් බලමු කොහොමද වෙන්නේ කියලා. පස්වෙනි ගැටලුව කිව්වොත් එයා කියනවා මෙන්න මෙහෙම කතාවක්. මෙහෙම දීලා තියෙනවා පුතේ P කියලා එකක් Q ඊට පුතේ R S සහ P තමයි තියෙන්නේ. උඩ P තියෙන්නේ. හරි? ඒක පේන්නේ කොහෙද P තමයි තියෙන්නේ පුතේ. මම මේ හරියට දාන්නම් P කියන්නේ. හරි? ඊට පස්සේ දෙවියන් පුතේ මෙතන කෝණිය ගැන කියලා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ කෝණිය පස්සේ බලන්න කියලා තියෙන කතාවක් බලමු. යටින් කියලා තියෙනවා පුතේ මොකද්ද? PRQ කෝණිය QPR. PRQ කෝණිය සමානයි QPR කියන කෝණය. හරි මේකයි සමාන. ඊට පුතේ කියනවා RPS කියන කෝණය. RPS කියන කෝණය සමානයි PSR. PSR කියන්නේ මේ නම් පුතේ මෙන්න මේ දෙක සමානයි. ඔය එකම වර්ගයේ සමානතාවයන් කියන තමයි පුතේ අපි අර එකම විදිහේ ලකුණු මේවට දාලා තියෙන්නේ. හරි? එකම විදිය සලකුණ දාලා තියෙන ඒක නිසා. අපෙන් අහලා තියෙනවා පුතේ දී ඇති දත්ත අනුව PQT සමානයි PQT කියන මෙන්න මේ කෝණය සමානයි. එයා පුතේ 4යි PSR කියලා ගන්න කියලායි අපිට කිව්වේ. 4යි PSR කියලා ගන්න. හරි සරල ගැටලුවක්. අපි එහෙනම් විසඳලා බලමු කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. එහෙනම් පුතේ අපි මේක දත්තේ දාගනිමුකෝ. දත්තය. එයාලා කියලා තියෙන දත්ත ටික අපි දාගනිමු. එයා කියනවා මෙහෙම රූපයේ අපිට කියලා තියෙනවා දුවේ පුතේ PQR. නෑ sorry PRQ. දීලා තියෙනවා PRQ සමානයි කියලා දීලා තියෙනවා QPR. ඊට පස්සේ පුතේ RPS සමානයි PSR ද වේ කියලායි කියන්නේ. ඔන්න පුතේ දත්තේ ওই විදිහට අපිට දීලා තියෙනවා. හරි එහෙනම් පුතේ ඊට පස්සේ සාධනීය කළ යුතු අපි දාගමු. සාධනය කළ යුතු මොකක්ද කියලා. සාධනීය කළ යුතු මොකක්ද කියලා දාගත්තොත් අපිට ඔප්පු කරන්න ඕනේ දුවේ PQT කියන එකේනා මේක සමානයි 4 වාරයක් PSR කියලා තමයි එහෙනම් දුවල පුතාට ඔප්පු කරන්න තියෙන්නේ. ඔන්න ඔය ඔප්පු කිරීම තමයි පුතේ තියෙන්නේ. එහෙනම් අපිට කරන්න තියෙන්නේ. එතන පුතේ ඉංගියක් කියලා දීලා තියෙනවා PSR සමානයි x ලෙස ගන්න කියලා ඉංගියකුත් දීලා තියෙනවා. ඒකත් ඉතින් කමන්නේ PSR කියන්නේ පුතේ මෙයා x කියලා ගන්න කියලායි කියලා තියෙන්නේ. හරි. ඔයතර මේ ගැටලුව හැදෙනවා කියලා සරලවම තේරෙනවා. හරි. ඔයාලා පුතේ ගැටලුව හදන්න කලින් ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් මොකද වෙන්නේ කියලා. මේක පුතේ හදලා කවුරු හරි කලින් උත්සාහ කරලා ඉන්න දුවල පුතාලා ඉන්නම් කලින් මම වීඩියෝ එකේ කිව්වා මේක උත්සාහ කරලා තියන්න කියලා. එහෙනම් මෙහෙම බලන්න කවුරු හරි දුවල පුතාලා මේකට උත්සාහ කරලා නැත්නම් අඩුම තරමේ පුතේ මේ වෙලාවේ වීඩියෝ එක පොඩ්ඩක් පෝස් කරලා නවත්තන්න. නවත්තලා දුවල පුතාලා ওই ගැටලුවට උත්සාහ කරපු නැති අය ඉන්නවා පුතේ දැන් පොඩ්ඩක් විනාඩි 5ක් විතර අරන් උත්සාහ කරන්න.
ඒකලා පුතේ හදාගන්න පුළුවන්ද කියලා බලන්න. ඒකල්ල ඉවරලා ඊට පස්සේ වීඩියෝ එක ප්ලේ කරන් යන්න. අඩුමතරම මේ ක්‍රමයටවත් කරන්න පුතේ. මොකද ගණිතය කියන එක කවදාවත් කටපාඩම් කරලා ඉගෙන ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. හරි? මේක පුතේ පුළුවන් තරම් කල්පනා කරලා අවබෝධයෙන්ම කළ යුතු දෙයක්. ඒකට අනිවාර්යෙන් ගණිතයෙන් ඔයාලා විශිෂ්ට වෙන්න නම් ගණිතයේ හැකියාව හදාගන්න නම් පුතේ කල්පනා කරන්නම වෙනවා. කවදාවත් කටපාඩම් කරලා කරන්න පුළුවන්කම නැහැ. කල්පනා කරන්නම සිද්ධ වෙනවා. හරි? කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි කල්පනා කරන්න වෙනවා. වෙන කරන්න දෙයක් නැහැ. හරි එහෙනම් පුතේ සාධනෙ. එහෙනම් පුතේ සාධනය කරන්නේ කොහොමද? දුල පුතාට එහෙනම් කියන්න පුළුවන් සාධනෙ ඉන්නේ මේක x කියලා ගන්න කියලා කියනවනේ. ඔබ දෙක ගත්තොත් තේරෙනවා ගැලපෙයි කියලා. දැන් පුතේ මේක x නම් පුතේ මේකට මේක සමානයි නම් මෙතනත් මොකද්ද? x. නේද? ඔව්. ඊට පස්සේ දෙවිය පුතේ මොකද්ද කරන්නේ? එහෙනම් ඊට පස්සේ පුතේ මේ ත්‍රිකෝණයක් තියෙනවා. ත්‍රිකෝණයක පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණය. තමයි මේ කියන්නේ. එහෙනම් පුතේ ත්‍රිකෝණයක පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණ සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයික්‍ය. මේකත් x කළා මේකත් x උනොත් මෙතන කීයද පුතේ? 2x. හරිද? එහෙනම් ඊට පස්සේ පුතේ මෙතනත් 2x නම් මේ කෝණ දෙක සමානයි නම් මෙතනත් කීයද පුතේ? 2x. පැහැදිලිද? ඊට පස්සේ වාට පේනවාද මේ තියෙන්නේ පුතේ මේ ත්‍රිකෝණයේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණේ තමයි මේ තියෙන්නේ කියලා පේනවද? මෙන්න මේ කියන ත්‍රිකෝණේ පාදයක් දික් කරලා හැදෙන මෙන්න මේ කියන ත්‍රිකෝණේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණය තමයි මේ තියෙන්නේ. එහෙනම් පුතේ මේ දෙක එකතුව මොකද වෙන්න ඕනේ? මෙතෙන්ට සමාන වෙන්න. එහෙනම් පුතේ මෙතන 2x මෙතන 2x මෙතන 4x එනවා. එතකොට ගැටලුව ඇවිල්ලා ඒක තමයි උත්තරේට තියෙන්නේ. හරි? ඒක තමයි උත්තරේට පෙන්නන්න තියෙන්නේ. පොඩ්ඩක් කල්පනා කරා නම් හරි. එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා නේද? අපිට සරල දෙයක් තියෙන්නේ නම් අපි බලමු. ඊළඟම වෙනවා. පළවෙනි එක නම් කෙලිම කියන්න පුළුවන් පුතේ PSR සමානයි කාටද පුතේ? මෙයාව අපි ලියමු SPR සමානයි x බැගින් කියලා අපි ඕනනම් දාමු. මේක දත්තේ කියලා දාගමු. හරි දත්තේ කියලා තියෙනවා මේ දෙක සමානයි කියලා නේද? ඉතන දත්තේ කියලා දාමු. ඔන්න පළවෙනි කතාව ලියමු. පැහැදිලිද? ඊට පස්සේ එහෙනම් දුවල පුතාට ලියා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ ඔව් එහෙනම් ඔන්න මේක x කියලා ගත්තා. එහෙනම් මොකද දෙවෙනි අවස්ථාව අපි ලියමු එහෙනම් මෙන්න මෙහෙම. ඒක x කියලා ගත්තා. එහෙනම් ඊගාට මම ලියනවා පුතේ මෙන්න මෙහෙම PRQ කියන කෝණය යන්න PRQ කියන කෝණය මේ තියෙන PSR කියන ත්‍රිකෝණය. PSR ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා ඔන්න කියනවා පුතේ PRQ කියන එක කෙනා මෙන්න මේ කියන PSR කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් දෙවල පුතාට ලියන්න පුළුවන් සම්බන්ධතාවයක් මේ විදිහට PRQ කියන කෝණය මේ පුතේන පුතේ බාහිර කෝණයනේ සමානනේ කාටද පුතේ? අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිතිය. පැහැදිලිද? අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක කියන්නේ කවුද එහෙනම්? RPS ධන PSR කියලා එහෙනම් ලියනවා. මෙතන දාන්න පුතේ අර නීතිය බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකෙහි අයිතිය කියලා දාන්න. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිතිය. එහෙනම් දුවල පුතාට නැවත මේක ලියන්න පුළුවන්. මම මෙතනින් ලියන්නම් පුතේ. බලන්න ආයෙක මම මෙහෙන් ලියන්නම්කෝ. එහෙනම් පුතේ ඊගාව පියවර වශයෙන් දුවල පුතාට එහෙනම් ලියන්න පුළුවන් PRQ කියන කෝණය සමානයි කියලා ලියන්න පුළුවන් පුතේ RPS නැත්නම් XPR කියන පුතේ x නේ මේකත් x නේ පුතේ දැන් ආවේ. එහෙනම් කෙලින්ම දාන්න පුළුවන් පුතේ x ධන x.
ඒ කියන්නේ Nokia කියන්නේ පුතේ 2x බවටයි එහෙනම් පත් වෙන්නේ. එහෙනම් තේරුම් ගන්න පුතේ PRQ කියන එක සමානයි 2x බවට එහෙනම් පත් වෙනවා. PRQ කියන්නේ 2x බවට එහෙනම් පත් වෙනවා. ඔන්න ඔය මට්ටමන පුතේ ඉස්සලා දාගන්නකො එහෙනම් අඩුපාඩු තියෙනවා නම් බලලා හදාගන්න ඔය මට්ටමට එනකම්. හරි එහෙනම් දෙවියන්ගේ ඔතෙන් හරියන්නේ නේද? එහෙනම් PRQ කියන එක සමානයි 2x කියලා දුර පුතාට ගන්නවා. දැන් අපි දන්නා පුතේ මෙතන xi ලා මේක 2x උනා කියන්න දන්නවා. දැන් පුතේ නැවත එහෙනම් කියන්න මෙන්න මේක. PQT කියන කෝණය යන්න අපිට ලියන්න පුළුවන් දුවේ පුතේ PQR කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. PQR ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා ඒක පුතේ PQT කියන්නේ PQR කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් දුර පුතාලා ලියන්න පුළුවන් මෙහෙම PQ මෙතන පුතේ තව එක දත්තයක් මීට කලින් එකක් එන්න ඕනේ. මේක පොඩ්ඩකට කපන්න වෙනවා. හරි. මීට කලින් පුතේ එක කතාවක් කියලා ඉන්න ඕනේ. එසේම එහෙනම් පුතේ ඔයාලට කියන්න පුළුවන් මෙන්න මෙහෙම කතාවක්. දැන් අපි දන්න දෙයක් තියෙනවා. ඒ දන්නේ පුතේ PRQ. උඩින් ගත්තේ PRQ නේ. මෙතන දත්තේ දීලා තියෙනවා පුතේ PRQ සමානයි QPR නේද? PRQ සමානයි QPR සමානයි 2x කියලා අපි දාමු. මෙතන ලියාගන්න පුතේ දත්තේ නැත්තම් D8 කියලා දාමු. දැන් පුතේ ඔය දෙක සමානයි කියලා අපිට දීලා තියෙනවා. හරි. මේ පුතේ PRQ සමානයි කවුද? QPR කියලා අපිට කියනවා. PRQ සමානයි QPR කියලා. මේ දෙක සමානයි කියලා අපිට කියලා තියෙනවා නේද? 2x වශයෙන්. දැන් ලියන්න පුතේ මෙහෙම PQT කියන කෝණය යන්න PQR ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා ඔන්න පුතේ මේ දෙන්න බාහිර කෝණයක් නිසා. එහෙනම් දැන් අපි ඊගාව කාරණය කියලා දාමු මොකද වෙන්නේ කියලා. PQT කියන්නේ පුතේ ඔයාලට වෙනවා මේ PQR කියන ත්‍රිකෝණයක් තියෙනවා. මෙන්න මේ ත්‍රිකෝණයේ බාහිර කෝණය තමයි PQT කියලා කියන්නේ. එහෙනම් දුර පුතාලා ලියන්න පුළුවන් මෙන්න මෙහෙම කතාවක්. PQT කියන එක පැහැදිලිද? PQT කියන කෝණය වුණා සමානයි කියලා දාන්න පුළුවන් පුතේ කාටද එහෙනම්? PQT සමානයි කියලා දුර පුතාට එහෙනම් කියන්න පුළුවන්. කෙලින්ම PQT කියන එක සමාන වෙන්නේ කාටද පුතේ? ඇත්තටම ගත්තොත් QPR ධන ආරද පුතේ PRQ නැත්තම් PRQ මෙතන ලියන්න බාහිර කෝණේ අභ්‍යන්තර සම්මුඛ කොණයි කියලා. හරි. බාහිර කෝණේ සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණේ කතාව. ඒක කෙටියෙන් දෙන්න දාන්න. ඒක තමයි දෙන්නේ. මොකද පුතේ PQT සමානයි එයාගේ පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍ය. අභ්‍යන්තර සම්මුඛ කෝණ කියන්නේ පුතේ QPR ධන PRQ. හරිනේ කතාව නේද? හරි එහෙනම් පුතේ QPR වගේත් අපි මේ දෙකේම වගේ 2x කිව්වනේ. එහෙනම් පුතේ මෙතනත් 2x. මෙතනත් කීයද පුතේ? 2x. නම් PQT සමානයි කියලා අපිට එනවා
ඔය මට්ටමට එහෙනම් පුතේ PQT සමානයි කියලා දූල පුතාට කියන්න පුළුවන් 4x කියලා තමයි. හරිද? 4x කියලා එන්නේ. x එනකොට දූල පුතාට මතකයි අපි x කියලා ගත්තේ ඇත්තටම කාටද පුතේ ගත්තේ? PSR තමයි ගත්තේ. එම නිසා අපිට කියන්න පුළුවන් PQT කියන කෝණය සමානයි 4යි x කියලා ගත්තේ මොකද්ද පුතේ? x කියලා PSR කියන කෝණය. PSR කියන කෝණය තමයි. ඔන්න පුතේ උත්තරේ එනවා. දැක්කනේ පොඩි වැඩක් තියෙන්නේ. හරි. මෙතන පුතේ දත්තේ කියලා නැත්නම් දීයත කියලා කියන්නත් පුළුවන්. හරි. බලන්න දුවල පුතාලා එහෙනම් මොනවද තියෙන අඩුපාඩු කියලා. හරි. අඩුපාඩු ටික බලලා දාගන්නකො එහෙනම්. හරි මම හිතනවා දුවේ පුතේ කාලය ප්‍රමාණවත් කියලා කාට හරි කාලය මදි නම් පුතේ වීඩියෝ එක නවත්තලා ලියාගෙන එතනින් ඉදිරියට ප්ලේ කරගෙන යන්න. හරි. ඒ ක්‍රමයට කරන්න ඔය විදිහටයි එහෙනම් ඒකේ පිළිතුර එන්නේ. දැන් නිකන් තේරෙනව නේද දුවේ පුතේ ඔයාලා මේවා බයයි මේ ජ්‍යාමිතිය හරි නිකන් දරුණුයි වගේ කියලා හිතුවට ඇති දෙයක් නැහැ. සමහර වෙලාවට ඉතින් ගුරුවරු Tamanට තියෙන කාලයත් එක්ක සමාජයට ඕවල හදන ගැටලු ප්‍රමාණය පුතේ සීමා කරනවා. ඒ සීමා කරපුවාම ළමයි හිතාන ඉන්නේ පුතේ ගැටලු දෙක තුනක් හදපුවාම ඔයාලා ගාව තියෙන අත්දැකීම් මදිනේ. එතකොට හිතාන ඉන්නේ මේක හරි අපහසු දෙයක් කියලා. නමුත් පුතේ එහෙම දෙයක් නෑ. ඇත්තට මම මේ YouTube නාලිකාව හරහා උත්සාහ කරන්නේත් ඒකයි පුතේ. මේ ක්‍රමවේදය හරහා අපිට යම්කිසි ළමයෙකුට ඕනෑම ළමයෙකුට මේ විෂය කරුණ පුතේ ලොකු කාලයක් අරගෙන හොඳට පැහැදිලි කරලා කියන්න පුළුවන්. ඔයාලා බැරි වෙලා උපකාරක පන්ති හරි මොනවා හරි ගොස් සමහරට මේක පැය 2යි පැය 3යි ඔහොම තියෙනකොට පුතේ තියෙන සිලබස් එකත් එක්ක තියෙන වැඩ කොටසත් එක්ක ওই විදිහට හොඳට ඒක ගැඹුරින් සාකච්ඡා කරන්න බෑ. සමහරලාට ගැටලු 2යි 3යි 4යි හදලා ඉදිරියට යන්න වෙනවා. පැහැදිලිද? නමුත් මේ ක්‍රමවේදය හරහා දුවල පුතාට තේරෙනවා මට ඕන තරම් වීඩියෝස් කිහිපයක් දාලා හරි කාලය අරගෙන ඕන තරම් වෙලා වරන් කරන්න පුළුවන්. දුවල පුතාටත් ඒක උදේ දවල් රෑ ඕන වෙලාවක බලලා අඩුපාඩු හදාගන්න පුළුවන්. ඒ නිසා පුතේ ඊටා ඵලදායී මට්ටමකට යන්න අවස්ථාව ලැබෙනවා මේ ක්‍රමවේදය හරහා. හරි? ඒකයි මම මේ වගේ ක්‍රමවේදයක් කරන්න කියලා උත්සාහ කරේ. හරි? එහෙනම් ওই විදිහට තේරුම් ගන්න මේකයි ඔකේ සිද්ධ වෙන්නේ කියන එක. හරි එහෙනම් දෙවියන්පති ඊට පස්සේ අපි මේකේ ඊගාව ගැටලු දෙකක් බලමු මම ඒක බලන්න හදන්න ඕනිද කියලා ඕනි නම් විතරක් හදන්න. හරි කියලා තියනවා පුතේ ඊගාවට. බලමු මේවත් දුවල පුතාට සමහරට ඔය අපහසුයි කියලා හිතන්න පුළුවන්. ඒ නිසා අපි පොඩ්ඩක් අරන් බලමු. කියනවා පුතේ PQR ත්‍රිකෝණයේ PQට ලම්බකව RS ට PR ට ලම්බකව QT ද ඇත කියලා අපිට එකක් දීලා තියෙනවා. S සහ T පිළිෙන මෙන්න මෙහෙම පිටකනවා අපෙන් අහනවා. මෙන්න මෙහෙම සාධනීය කරන්න කියලා කියන්නේ. කවුරු හරි පුතේ දෙවල පුතාලා කවුරු හරි කරේ නැත්තම් හරි අරගෙන ටක් ගාලා පුතේ ඒක ඉස්සලා ඇඳලා බලන්න කොහොමද ඒ රූප සටහන එන්නේ කියලා ඉස්සරලා අපි බය නැතුව පුතේ පුළුවන් විදියට අපි මගෙත් එක්ක උත්සාහ කරමු බලන්න දෙවල පුතාලා කොහොමද මේක කරන්න කියලා එනවා. ඔව් කියන්නේ පුතේ PQR ත්‍රිකෝණයේ PQට ලම්බකව RS. අපි නිකන් රූපයක් කොහෙද ගමුකෝ බලන්න. අපි ගමු පුතේ PQR කියලා ත්‍රිකෝණයක්. ඒක ඕන හැඩතලයකට ඔයාලට ගන්න පුළුවන්. මම මෙහෙම එකක් ගන්නම්කෝ. PQR කියන ත්‍රිකෝණය. අපිට කියලා දෙනවා පුතේ PQට ලම්බකව RS. PQට ලම්බකව RS.
ඊට පස්සේ පුතේ PR ලම්බකව QT ද තියෙනවා. SRP මෙන්න මෙහෙම කියලා තියෙන SRT PQ හා PR මත θ. එහෙනම් පුතේ මෙහෙම මොනවද කියන්නේ PQ ට ලම්බකව RS කිව්වොත් මේ PQ කියන රේඛාවට ලම්බකව පුතේ RS රේඛාවක් යන්න ඕනේ. අපි හිතමු පුතේ මෙතන අංශක අන්න. ওই පැත්තට ගත්තත් ඒක අන්නවා. හරි? ඊට පුතේ PR ට ලම්බකව QT. එහෙනම් පුතේ මෙතන ඉඳලා අපි හිතමු ලම්බකයක් මෙහෙම යවුවා කියලා. ඒක දෙපැත්තටම අංශක අන්නමයි අවශ්‍ය පැත්තට අපි ගමු. හරි? ඊට පස්සේ පුතේ මේ දෙන්න ඡේදන ලක්ෂය කියලා තියෙනවා u ලු. එහෙනම් මේ දෙන්න ඡේදන ලක්ෂය u. ඒක දැන්. මෙතන පුතේ RS මෙතන QT. එහෙනම් T මෙතන. පැහැදිලිද? ඔය විදිහට තමයි හිතන්නේ. එහෙනම් ඊට පස්සේ දුවේ පුතේ මොකක්ද අපිට කියලා තියෙන්නේ? අපිට කියනවා SQU. SQU. SQU කියන්නේ පුතේ මෙන්න මේක. නේද? ඒක සමානයි කියලා පෙන්නන්න ඕනේ පුතේ. TRU බව සාධනය කරන්න. TRU කියන්නේ පුතේ මෙන්න මේක බව සාධනය. මෙන්න මේ කෝණ දෙක සමානයි කියලා සාධනය කරන්න තමයි අපිට දීලා තියෙන්නේ. හරි. අපි එහෙනම් උත්සාහ කරලා බලමු කොහොමද වෙන්නේ කියලා නේද? හරි. එහෙනම් දෙවි ඉස්සල්ලාම අපි මේකේ දත්ත ටික ඕනනම් දාගෙන ඉමු කොහොමද? ඔයාලා දත්ත ටික ලියාගන්න. දත්තේ ලියාගන්න. එහෙනම් රූපයේ ඔය තියෙන එකම ලියන්න ඕන. PQR ත්‍රිකෝණයේ PQ ට ලම්බක RS ඔය තියෙන කතාවම ලියන්න. කෙටියෙන් අපි ඕන ලියමු. PQR ත්‍රිකෝණේ අපිට කියන්න පුළුවන් පුතේ මෙහෙම PQ කියන එක්කෙනාට ලම්බකයි කවුද RS. ඊට පස්සේ පුතේ තව ලියන්න පුළුවන් PR කියන එක්කෙනාට ලම්බකයි කොහොම දාමු QT වේ කියලා ඕනනම් දාන්න. ඒත් තේරෙනවානේ. රූපේ ඔන්න ඔය සම්බන්ධතාවය. ලම්බකයි කියන්නේ තමයි මම දැම්මේ. හරි? හරි. එහෙනම් දෙවියන් පුතේ ඊට පස්සේ අපි එහෙනම් ලියමු සාධනය කළ යුත්තේ. සාධනය කළ යුතු මොකක්ද කියලා අපි එහෙනම් දාමු. සාධනය කරන්න තියෙන්නේ මොකක්ද එහෙනම් දෙවියන් පුතේ? අපිට සාධනය කරන්න තියෙන්නේ SQU කියන එක්කෙනා සමානයි TRU බව. SQU සමානයි TRU බව තමයි එහෙනම් සාධනය කරන්න කියලා කියන්නේ. පැහැදිලිද? හරි. එහෙනම් දෙවියන් පුතේ අපි සාධනය කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. අපේ නිර්මාණයක් එවනම් පුතේ කරන්න අවශ්‍ය වෙන්නේ නැති වෙයි. හරි. සමහර ගැටලුවලදී පුතේ සාධනය කර යුත්තර කලින් සාධනය කර යුත්තට පස්සේ නිර්මාණයක් කරන්න තමයි ගැටලුව නිකන් සාමාන්‍ය මට්ටමේ හදාගන්න බැහිනම්. මෙතන නම් පුතේ එහෙම එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැති වෙයි. එහෙනම් බලමු කොහොමද අපි මේක කරන්නේ කියලා. එහෙනම් පුතේ මේකට පොඩි පොයින්ට් එකයි දෙන්නේ. හරි. ඒක හරියට අල්ලගත්තා නම් ගැටලුව හැදිලා ඉවරයි ඇත්තටම. මොකක්ද මේ පොයින්ට් එක වෙන්නේ? මෙන්න මේක. මෙන්න මෙතන පුතේ ඉතා වැදගත් කෝණයක් තියෙනවා. මං වාට පෙන්නවුවොත් මෙන්න මේ කියන කෝණය පුතේ තීරණාත්මක කෝණය. ඇයි මං එහෙම කියන්නේ? එහෙම කියන්න හේතුව තමයි දෙවිය පුතේ මෙන්න මේ කියන ත්‍රිකෝණය ගත්තා. මේකේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණයක් තමයි ඔය තියෙන්නේ. පැහැදිලිද? ඒ වගේම මෙන්න මේ කියන ත්‍රිකෝණය ගත්තා. මෙතන මේ තියෙන්නේ පුතේ SQU කියලා ත්‍රිකෝණයක්. ඒකේ පුතේ පාදයක් දික් කරලා හැදෙන බාහිර කෝණය තමයි ඔය තියෙන්නේ. ඒක නිසා පුතේ මේ කෝණය අපිට මේ වැඩේට ඉතාමත්ම වැදගත් වෙනවා. හරි කොහොමද කියලා එහෙනම් අපි බලමු. මම ලියනවා මෙන්න මෙහෙම. මේ කෝණය ගැන අපි කියමු පුතේ RUQ කියන කෝණය. RUQ කියන කෝණය. RUQ කියන කෝණය යන්න RUQ කියන කෝණේ යන්න අපි කියමු පුතේ එහෙනම් TRU මේක පුතේ TRU නැත්නම් UTR
RUT ඕන විදිහකට ලියන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි පුතේ ඒක පිළිවෙලකට ලියන්න. මෙතනින් පටන් ගත්තොත් TRU. මෙතනින් පටන් ගත්තොත් RUT. එහෙම ලියන පිළිවෙලක් එක වාමාවර්ත හරි දක්ෂිනාව එහෙම තියාගෙන ලියන්න. දැන් මේ ලක්ෂ 3කදී නම් ඕක ප්‍රශ්නයක් නැහැ පුතේ. ඔය ලක්ෂ 4ක් 5ක් තියෙන චතුරස්‍ර පංචාස්‍ර සදාස්‍ර ඔය වගේ එක බහුවස්‍ර වර්ග ආපුවාම මේ පිළිවෙල කියන එක හරි වැදගත්. හරියට වාමාවර්ත හරි දක්ෂිනාවර්ත හරි ලියන්න ඕනේ. හරි. එහෙනම් පුතේ මේක TRU ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. බාහිර කෝණයක් නිසා. එහෙනම් දුවල පුතාට කියන්න පුළුවන් සංකල්පය තමයි පුතේ RUQ කියන එක TRU ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් දුවල පුතාට කියන්න පුළුවන් RUQ කියන එක සමානයි. මේ තියෙන පුතේ මෙන්න මේ ත්‍රිකෝණයේ පාදයක් දික් කරලා හැදිච්ච බාහිර කෝණය. ඒක සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිතිය. එහෙනම් මොකද්ද මේ පුතේ සම්මුඛ කෝණ දෙක? එකක් තමයි UTR ධන අනිත් එක මොකද්ද මේ පුතේ? TRU. TRU කියලා අපි දැන් ඔප්පු කරන්න TRU වලින්. හරි TRU. දැන් තව එක පියවරක් දුවල පුතාට එහෙනම් මෙතන ලියන්න පුළුවන්. මම මෙතනින්ම ලියන්නම්. RUQ සමානයි UTR කියන එක දුවල පුතාට පේනවා අංශක 90යි. එහෙනම් මේ පුතේ මෙතන අංශක 90 ධන TRU කියලා දාන්න පුළුවන්. මේක ගන්න පුතේ අංක 1 කියලා. ඔය ගන්න අංක 1. අංශක 90 ධන TRU කියලා එන්න අපිට ලියන්න පුළුවන්. ඉතින් තියෙන RUQ තමයි RUQ සමානයි ඔය විදිහට තමයි. හරි නේද? මම හිතන ඒ ටික ලියා ගන්න නැති කියලා ලියා ගන්න බැරි වුණා නම් පුතේ වීඩියෝ එක පෝස්ට් කරලා ලියා ගන්න අර කලින් කිව්වා වගේ. හරි. මේවා පුතේ නිකන් ගත්තාම සමහර දුවල පුතාලා හිතනවා ඉතින් එහෙනම් අපහසුයි කියලා. එහෙම ලොකු අපහසුවක් නැහැ. ඔයාලගේම යාළුවෝ ඉන්නවා මේවා සරලයි කැමැත්තෙන් හදන අයත් ඉන්නවා. හරි. ඔයා Tamanට අපහසුයි කියලා ඉතල සමහරට හිතුවට පුතේ මේ සංකල්ප හොඳට හදාගත්තොත් තමයි පුතේ ඔයාට ඇත්තටම දක්ෂතාවය දිනු කරගන්න පුළුවන්. හරි. ගණිතයේ හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් එතකොට. නැත්තම් ඉතින් දුවල පුතාලා S එකක් ගන්න වගේ හිතාන ඉන්නවනේ පුතේ S එකක් ගන්න හිතාන ඉන්නවා අඩුම තරමේ පුතේ C1කටවත් වැඩ කරලා තියෙන්න ඕනේ. මොකද පුතේ විභාග වෙලාවේ මොන පැත්තට කෑකීද කියලා අපිට කියන්න බෑනේ. විභාග වෙලාවේ ගැටලු හිර වෙන්න පුළුවන් අරා මේවා. ඒ නිසා මට නම් S එකක් තිබ්බනම් ඇති කියලා S එකට විතරක් වැඩ කරලා ඉඳලා හරියන්නේ නැහැ. ඊට වඩා වැඩි කැපකිරීමක් කරන්න ඕනේ. අනිත් එක පුතේ ඔයාලා S එකක් ගත්තා කියලා ඔයාට සමාජයේ ලොකු වටිනාකමක් ගන්න හැකියාවක් නැහැ. හරි S එකක් කියන එක. බහුතරයකට ගන්න පුළුවන් දෙයක් නේ. එතනින් ඉදිරියට යන්න උත්සාහ කරොත් තමයි පුතේ ඔයාලා ඇත්තටම දක්ෂව කියලා වටිනාකමක් ගන්න පුළුවන්. හරි? එහෙනම් තේරුම් ගන්න ඔය විදිහටයි මේ කියන්නේ. RUQ කියන කතා කරා ඕක. එහෙනම් දෙවෙනි අවස්ථාවක් දාමු පුතේ. නැවත කියමු එහෙනම් මෙන්න මෙහෙම. RUQ යන. RUQ නැත්තම් QR කියන්නේ මේක වෙන පුතේ. ඕක අපි ලියමු මෙහෙම. යන්න අපිට ලියන්න පුළුවන් පුතේ. SQU ත්‍රිකෝණයේ එතන මේක නෑ ත්‍රිකෝණයේ SQU ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා බාහිර කෝණයක් නිසා RUQ යන්න SQU කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් මොන පුතේ නැවතත් කියන්නේ. RUQ කියන්නේ මේකමයි මේකේ බාහිර කෝණයක් නිසා නැවත එහෙනම් ලියන්න පුළුවන් පුතේ. RUQ කියන කෝණය. නැත්නම් QR කියන්නත් පුළුවන්. QR කියන්නත් පුළුවන්. මේක සමානයි පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිතිය. කවුද සම්මුඛ කෝණ දෙක? එකක් ලියමු පුතේ QSU. QSU කියන කෝණය. ධන අනිත් එක අපිට ලියන්න පුළුවන් එහෙනම් පුතේ කවුද? UQS.
UQS නම් අපේ ගැටලුවට තියෙන්නේ SQU කියලා නේ. අපි මේ පැත්තටම ගමු. මෙතෙන්ද දාමු පුතේ SQU කියලාම ගමු. SQU. ඒක හරියට මෙහාට කරලා ලියන්න පුතේ වුණා. SQU තමයි. හරිද පුතේ කතාව? ඇයි මේ මෙතන තියෙන බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකයි. කවුද සම්මුඛ කෝණේ ඉන්නේ? එක්කෙනෙක් ඇවිල්ලා මෙයා. එයා ලියාගත්තා QSU කියලා. අනිත් එක ඕනනම් ලියාගත්ත පුතේ මේ කෝණය SQU කියලා දාගන්න. මේක පුතේ SQU කියලා ලියන්න නැත්නම් UQS කියලා ලියන්නත් පුළුවන්. හරි ප්‍රශ්නයක් නැහැ. දැන් දුවල පුතාලා ඒවා දන්නවා කියලා මම හිතනවා. හරි. එහෙනම් පුතේ මේකත් අර බාහිර කෝණ අභ්‍යන්තර සම්මුඛ කෝණයි කියලා සමානයි කියලා කෙටියෙන් ඕනනම් දාගන්න. බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිති. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයිතියට පාලා දාගන්න. හරි. බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකෙහි අයික්‍යය කියලා එහෙනම් දාගන්න. හරි එහෙනම් පුතේ මෙතන නැවත අපිට ලියන්න පුළුවන් මෙහෙම කතාවක් RUQ කියන කෝණය සමානයි QSU. QSU කියන එක දුර පුතාලට වෙනවා අංශක 90යි. ඒකයිල පුතේ අංශක කීයද? අංශක 90 ධන SQU කියලා එහෙනම් අපි දාමු. මේක ගන්න පුතේ අංක 2. ඔක ගන්න දුවේ පුතේ අංක 2 කියලා. හරි දැන්වත් බලන්න දුවල පුතාලට ඔප්පු කරගන්න පුළුවන්. ඔන්න පුතේ ඉගියක් ලබා දීලා තියෙනවා. මෙතනත් පුතේ RUQ තියෙන්නේ. මෙතනත් RUQ මේ. ඔන්න පුතේ ඉගියක් තියෙනවා. ටක් ගාලා උත්තරේ ගන්න විතරයි තියෙන්නේ. බලන්න පුතේ දැන්වත් ඔයාලට පුළුවන් නේ කියලා මේක පිළිතුර ගන්න. ඔව් මොකක්ද පුතේ නම් කරන්නේ? ඔය වම් පැත්ත මේකත් ඔයාලට පේනවා පුතේ පළවෙනි සමීකරණයේ RUQ මෙතනත් RUQ මේ දෙක සමානයි නේද? එහෙනම් පුතේ කියන්න පුළුවන් පළවෙනි සමීකරණයේ සමානයි 2 නිසා කියලා එහෙනම් දාන්න. පළවෙනි සමීකරණයේ සමානයි 2 නිසා. මම පොඩ්ඩක් පුතේ මේක මකන්නම්. එතකොට මේ දෙක සමාන නිසා එහෙනම් කියන්න පුළුවන් පුතේ පළවෙනි සමීකරණය කිව්වේ අංශක 90 ධන PRU සමානයි අංශක 90 ධන SQU. මේ වගේ ළඟින් යන ගානක් කලිමුත් අපි හැදුවා. හරි. කලිමුත් ඔය වගේ ළඟින් යන ගැටලුවක් අපි ඉස්සන් දාවුවා. එහෙනම් දෙවියන් මේ 90ට 90 කැපෙනවා. හරි. ඔක අඩු කරපුවම කැපිලා යනවා. ඒක පුතේ මේ ධන 90 මෙහෙත් එක නාව පින 90 වෙලා කැපෙනවා. එහෙනම් පුතේ උත්තරේ එනවා කවුද? TRU සමානයි SQU කියලායි එන්නේ. ඒ කියන්නේ පුතේ අර අපිට දීලා තියෙන උත්තරේම තමයි වම දකුණු මාරු වල ඒක ප්‍රශ්නයක් නේ. හරි. අපිට කියන්නේ SQU සමානයි TRU නේ. ඒකම තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. හරි. ඔන්න ඔය විදිහට එනනම් දුවල පුතාට ඒකේ පිළිතුර ගන්න හැකියාව තියෙනවා. හරි. එහෙනම් මේ පුතේ බලලා අඩුපාඩු හදාගන්නකෝ එහෙනම්. හරි මම හිතනවා දුවල පුතාට කාලේ ප්‍රමාණවත් කියලා කාලේ මඩි නම් පුතේ වීඩියෝ එක පෝස්ට් කරලා නවත්තලා ලියාගෙන ඊට පස්සේ නැවත ප්ලේ කරගෙන යන්න. හරි මම හිතනවා කාලය ප්‍රමාණවත් වෙයි කියලා. හරි එහෙනම් දෙවියන් පුතේ මේ විදිහටයි
ඒ ගැටලුව අපිට එහෙනම් ඔප්පු කරන්න තියෙන්නේ නේද? ඔව් ඒකේ අවසාන ගැටලුව අපි ගත්තොත් පුතේ 7 වෙනි එක. 7 වෙනි එකත් මං හදන්න වෙයිද? නැත්නම් දුවල පුතාට මං ඒක හදන්න දෙන්නද? බලමු මේක මොකද වෙන්නේ කියලා එහෙනම්. හරි ඒක කියන්නේ පුතේ ABC ත්‍රිකෝණයේ BC පාදයේ E-තෙක් දික් කර තිබේ. අපි ගමුකෝ පුතේ ABC කියලා ත්‍රිකෝණයක්. මම ගන්නම් මෙහෙම එකක්. හරි. ABC ඔයාලා කැමති හැඩයකට ගන්න. මම මෙහෙම එකක් ගන්නම්කෝ. ABC කියලා ත්‍රිකෝණය. මේ හරියෙන් ගන්නම්කෝ. මොකක්ද ගන්න. ABC කියන ත්‍රිකෝණයේ එයා කියනවා පුතේ BC පාදයේ E-තෙක් දික් කරලා තියෙනවා. අපි මේක E-තෙක් දික් කරලා තියෙනවා. අපි E මේ හරිය දාන්නම්කෝ. ඊට පස්සේ දෙන්නේ මොකක්ද කියන්නේ? BAC සමානයි CAD වනසේ. BAC සමානයි CAD වනසේ CE පාදයේ BD හමුවනසේ. CE පාදයේ BD හමුවනසේ AD ඇඳලා තියෙනවා. නම් පුතේ AD කියලා රේඛාවක් ගන්න ඕනේ අර කෝණයට සෙට් වෙන්න. හරි. එහෙම ගත්තොත් මේක ටිකක් දික් වෙන්න වෙයි. මෙන්න මෙහෙම එකක් අපිට එහෙනම් අඳින්න වෙනවා. දල වශයෙන් තමයි ගන්න දෙන්නේ පුතේ එතන. ඉඳලා තියෙන කීය පොඩි අර්බුදයක් තියෙනවා. හරියටනේ. දැන් අපි දල වශයෙන් ගමුකෝ. මම මොහොම දාන්නම්. E කියලා මෙහෙන් දාන්නම්කෝ. මෙන්න මෙතන තමයි D කියන එක තියෙන්නේ. හරිද? දල වශයෙන් ඔය විදිහට. ඒක පුතේ සම්බන්ධය කියලා තියෙන්නේ මොකද්ද? BAC සමානයි CAD. BAC කියන්නේ පුතේ මෙන්න මේ කෝණය. ඒක සමානයි CAD කියන්නේ මෙන්න මේ කෝණය. ඒ වගේම පුතේ BAC සමානයි ABC ත් වෙනවා. BAC ABC ට සමාන. ඒ කියන්නේ මෙතෙන්ට සමාන වෙනවා කියලා කියනවා. මොකද සරල දෙයක් ඔප්පු කරන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද කරන්න කියලා. කවුරු හරි දුවල පුතාලා කවුරු හරි මේකට උත්සාහ කළා නැත්නම් මම මේකයි කියන්නේ පුතේ මේ වීඩියෝ එක ඔතනින් පොඩ්ඩක් පෝස් කරලා නවත්තලා උත්සාහ කරලා බලන්න. සුළු වෙලාවක් විනාඩි 5ක් 10ක් අරගෙන උත්සාහ කරලා බලලා හොඳට කල්පනා කරලා බලලා හදන්න පුළුවන් නම් හදලා ඊට පස්සේ බලන්න පුතේ මේ වීඩියෝ එක. නැත්තම් පුතේ ඔයාලා නිකම්ම ගණිත ගැටලුව බලනවා ඊට පස්සේ පුතේ වීඩියෝ එක බැලුවා කියලා ඔයාලට ලැබෙන ඵලදායීතාවය හරිම අඩුයි. මම මේ වගේ පුතේ මේ වීඩියෝ මාලාවක් කරන්නත් ඉතින් මමත් දැක්කා YouTube එකේ තව channels තියෙනවා. channels වල ස්වභාවය තමයි පුතේ ගැටලුව දෙනවා. ඒ ඊගාව තප්පරේම අනිත් පැත්තට උත්තරය හදනවා. ඒතර මම දැකපු දෙයක් තමයි මේ ගණිතය කියන විදිහට ඒ ක්‍රමවේදයේ 100% ගැලපෙන්නේ නැහැ. ඒ වෙලාවේ කරන්න ඕනේ මොකක්ද කියලා සමහරට කියන්නේ නැහැ කියලා දැකපු අන්නේ අඩුපාඩුව තේරුම් අරගෙන තමයි මම මේක ගොඩනගන්න හිතුවේ මෙහෙම එකක් කරන්න ඕනි කියලා. නාලිකාවක් කරලා ඒ ක්‍රමවේදය කියලා දෙන්න ඕනි කියලා. ඕනනම් පුතේ වීඩියෝ එක පොඩ්ඩක් පෝස් කරලා නවත්තලා මේ ගැටලුවට විනාඩි 10ක් විතර උත්සාහ කරලා ඊට පස්සේ මේ ගැටලුව බලන්න ඔයාලා හදපු ක්‍රමයයි මේ හදන ක්‍රමවේදයයි ඔයාලට හදාගන්න පුළුවන් වුණාද කියලා. කවුරු හරි හදපු නැති කෙනෙක් ඉන්නවා නම් මම එහෙම කරන්න කිව්වා. හරි. එහෙනම් පුතේ මෙතෙන්ට දාමු දත්තය කියන එක. දත්තේ එහෙනම් කියලා තියෙනවා පුතේ මේ කියලා තියෙන දත්ත ටික එහෙම ඔයාලා ලියලා දැම්මා නම් හරියට. හරි. දැන් මේ රූපය ඔය විදිහට දාලා තියෙනවා. ඒ නිසා ඕනනම් කෙටිම කරලා අපිට ලියන්න පුළුවන් මේ රූපයේ කියලා කෙටිම දාමු. රූපයේ අපිට කියන්න බැරි ටික අපි කියලා දාමු. චිත රූපයේ කියලා දාමුකෝ. චිත රූපයේ අපිට කියන්න ඕනේ පුතේ BAC කියන කෝණය සමානයි CAD වේ BAC කෝණය සමානයි CAD වේ තවද ඔයාලට කියන්න පුළුවන් පුතේ BAC කියන කෝණය සමානයි ABC කියන කෝණය වේ කියලා ඔන්න ඔය විදිහට අපිට කියන්න පුළුවන්. ඔන්න ඔය විදිහට දුවල පුතාලට මම එහෙනම් ඒක කියලා දාන්නම්. හරි එහෙනම් මේ පුතේ ඊගාට අපි සාධනය කළ යුත්ත දාමු. සාධනය කළ යුත්ත. සාධනය කළ යුතු දේ මොනවද කියලා අපි නම් බලමු. සාධනය කළ යුතු දේවල් කිහිපයක් කියලා තියෙනවා. බලමු මේක අවස්ථාව. පළවෙනි අවස්ථාව ඕමිලක්කම් එක අරන්නම් අපිට කියන්න ඕනේ පුතේ ACD කියන එක සමානයි 2ක් ABC බව. ACD කියන එක සමානයි 2ක් ABC බව. ඒ තමයි පළවෙනි සාධනය.
දෙවෙනි එකත් අපි එතෙන්ට මොන නම් දාගන්න පුතේ දෙවෙනි සාධනීය කළ යුතු අපිට දීලා තියෙනවා ABE කෝණය සමානයි 3ක් ABC බව තමයි අපිට සාධනය කරන්න තියෙන්නේ. ওই දෙක තමයි දුවල පුතාලට සාධනීය කරන්න දීලා තියෙන්නේ. හරි එහෙනම් මේකද අපි බලමු මේක ඉස්සෙල්ලාම නිර්මාණයක් නම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ මම හිතන්නේ අපි දෙලින්ම සාධනය දාමු. සාධනය කරන්නේ කොහොමද කියලා දාමු. ACD කියන්නේ පුතේ මෙන්න මෙහා නේද? සමානයි 2ක් ABC බව ඔප්පු කරන්න තමයි තියෙන්නේ. ඔය ABC සමානයි x වගේ සංකේතයක් ගත්තරම් පුතේ ලේසියෙන් මොක විසඳ ගන්න පුළුවන්. හරි අර කලින් අර x අකුරක් අරන් ගියේ ඒ වැඩේ වගේම එකක් තමයි මේ කරන්න තියෙන්නේ ඇත්තටම. හරි. කලින් අපි අර x අකුරක් අරගෙන හදපු ගැටලුවක් තිබ්බේ ඒ විදිහම ක්‍රමයකට තමයි යන්න තියෙන්නේ. කැමති නම් x අකුර දාමු නැත්නම් ඔය විදිහට අපි හදාගෙන යන්. ප්‍රශ්නයක් නැහැ. එහෙනම් පුතේ කොහොමද වෙන්නේ? මෙන්න මෙහෙම කියන්න පුළුවන්. ඉස්සල්ලාම එහෙනම් පුතේ සම්බන්ධතාවය මෙන්න මේක අපි අරන් ඉන්නවා. හරි. එකක් තමයි පුතේ අපිට කියන්න පුළුවන් BAC කියන කෝණය සමානයි CAD. මේක අපිට දීලා තිබ්බා පුතේ දත්තය නැත්නම් D ඇද කියලා ලියන්න. D ඇද. මේකත් එක කියලා ගන්න. පැහැදිලිද? ඒ වගේම පුතේ තව දත්තයක දීලා තිබ්බා එහෙනම් BAC කියන කෝණය සමානයි ABC කියලා. මේකත් පුතේ D ඇද. කලින් අතන දත්තයක දීලා තියෙනවා D ඇද කියලා එහෙනම් දාන්න මේක අංක 2. දැන් දුවල පුතාට පේන දේ තමයි පුතේ BAC සමානයි CAD BAC සමානයි ABC. මේ දෙකේම දුවල පුතාට තියෙනවා පුතේ වම් පැත්ත සමානයි. දෙකේම BAC නේ තියෙන්නේ. එහෙනම් දුවල පුතාලට පුළුවන් මම මෙතනින් කියන්නම් මේක. එම නිසා එහෙනම් පුතේ සම්බන්ධයක් ගන්න පුළුවන් CAD කියන කෝණය සමානයි ABC කියන කෝණය වෙනවා. CAD සමානයි ABC වෙනවා. ඒ පුතේ මේ දෙක සමානයි නේ. මේක පුතේ මේ පුළුවන් තරම් මේ ජ්‍යාමිතිය ගැටලු හදන්න නම් වැදගත් වෙන්නේ මේක හදන පොඩි පොඩි ටෙක්නික් ටිකක් තියෙනවා. ඒ ක්‍රමවේද ටික තේරුම් ගන්නත් පුතේ ඉස්තරලා මේක ගැටලු දැක්ක ගමන් බය වෙලා අපේ අම්මෝ මම නම් ජීවිතේට විභාගෙට ජ්‍යාමිතිය නම් හදන්නේ නැහැ කියලා අතෑර හිටියොත් ඒක කරන්න වෙන්නේ නැහැ. හරිද? ඒක කරන්න නම් පුතේ ඔයාලා මේ ක්‍රමවේද බය නැතුව මේ කියන ක්‍රමවේද හොඳට අවබෝධ කරගෙන මේ ක්‍රමවේද මතක තියාගන්න ඕන. මෙන්න මෙහෙම ටෙක්නික් වර්ග තියෙනවා, ක්‍රමවේද තියෙනවා. එතකොට මේක ඇති දෙයක් නෑ. ඔයාලා පුතේ බැරි වෙලා හරි මේ වගේ දේවල් වලට බය හැංගෙනවා කියන්නේ මතක තියාගන්න පුතේ අනාගතයේ ලොකු සාර්ථකත්වයක් නම් බලාපොරොත්තු වෙන්න බෑ. හරි? අභියෝග වලට බය හැංගෙනවා කියන්නේ සරල දේවල්ම විතරයි කරන්න උත්සාහ කරන්නේ. අපහසු දේවල් කරන්න හැම වෙලෙම හැංගෙනවා කියන්නේ පුතේ ජීවිතේ ලොකු සාර්ථකත්වයක් අනාගතයේ බලාපොරොත්තු වෙන්න බෑ. ඔයාලට බලාපොරොත්තු වෙන්නත් බෑ. ඔයාලගේ දෙමාපියන්ටවත් මේ රටටවත් එතකොට ඔයාලගෙන් ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. එහෙනම් පුතේ අනාගතයේ ලොකු දෙයක් කරන්න හිතාන ඉන්නවා නම් අනාගතයේ ඉහළ මට්ටමකට යන්න හිතාන ඉන්නවා නම් පුතේ මේ අභියෝගය වලට අදිෂ්ඨානීය මුහුණ දෙන්න ඕනේ. ටිකෙන් ටික කැපවීමෙන් අදිෂ්ඨානීය මුහුණ දුන්නොත් විතරයි මේ වැඩේ කරන්න පුළුවන්. හරි එහෙනම් පුතේ CAD සමානයි ABC කියලා එහෙනම් ඉස්සරලාම සම්බන්ධයක් හොයාගත්තා. දැන් මට මේක හරි වැදගත් වෙයි මේ ගැටලුව විසඳන්න ගියපුවා. හරි එහෙනම් දේපුතේ ඊට පස්සේ අපි සම්බන්ධයක් ලියමු. මෙතන මේ ටික ඔයාලා අඩපාඩු තියෙනවා නම් දාගන්න. ඊටපස්සේ අරගෙන ඉතින් ACD කියන කෝණය එහෙනම් දැන් ගමු. ACD කියන කෝණය පළවෙනි එක ඔප්පු කරන්න තියෙන්නේ. එහෙනම් කෙලින්ම කියමු පුතේ ACD කියන කෝණය යන්න මෙන්න මේ කියන ABC කියන ත්‍රිකෝණයේ ABC ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා බාහිර කෝණයක් නිසා ACD කියන එක පුතේ ACD කියන්නේ මෙන්න මෙයා එයා පුතේ අර මෙන්න මේ ABC කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. ඇත්තනේ කතාව නේද? එහෙනම් දුවල පුතාලා ලියන්න පුළුවන් ACD කියන්නේ පුතේ මේක මේ බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණවල අයිතිය නේද? එහෙනම් දුවල පුතාලා ලියලා දාන්න. පැහැදිලිද? මේ බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණවල අයිතිය. එම නිසා ඔයාලට කියන්න පුළුවන් එහෙනම් පුතේ
ACD කියන කෝණය සමානයි කියලා ලියන්න පුළුවන් පුතේ. එහෙනම් මෙතන ලිව්වොත් ABC කියන කෝණය ධන ABC කිව්වේ මේක ධන මෙයාව කියන්නේ කොහොමද? BAC නැත්නම් CAB කොයි පැත්තට ලියන්න. අපි ඒක ලියමු පුතේ ABC ධන BAC කියලා ගන්න. හරි. BAC කියලා ගන්න. මෙතන ලියන්න පුතේ බාහිර කෝණය සමානයි අභ්‍යන්තර කියලා දාලා 33ක් ඕනනම් දාන්න. හරි. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍ය තමයි. එක මතක තියාගන්න. හරි. ඔය ටික දාගන්න ඉස්සෙල්ලා එහෙනම්. හරි. එහෙනම් දෙවියෝ පුතේ මොකද්ද කරන්නේ? එහෙනම් ඊට පස්සේ ඔයාලට කෙලින්ම ලියන්න පුළුවන් පුතේ. දැන් අපි දන්න සම්බන්ධතාවයකුත් තියෙන. ඒක වාසි අරගෙන අපි එහෙනම් හදමු. ACD කියන එක කොහොමද දාමු පුතේ? මෙතන පුතේ මේක ABCම තියමු. බට කියන්නේ පුතේ BAC වෙනකොටත් මොකක්ද ලියන්න පුළුවන්? BAC වෙනකොටත් පුතේ මේ දත්තයේ දීලා තියෙනවා නේද? BAC සමානයි කවුද වෙන්නේ පුතේ? ඒකත් ABC නේද? BAC වෙනකොටත් එහෙනම් අපිට මෙතෙන් ලියන්න පුළුවන් මොනවා කියලාද පුතේ? ABC කියලා දාන්න පුළුවන්. ඔක අර x අකුරු අරන් හදුවත් කරන්න පුළුවන්. BAC වෙනකොට පුතේ ABC දැම්මා අතන දත්තේ දීලා තියෙන නිසා. පැහැදිලිද? එතකොට දුර පුතාට අවසාන උත්තරේ එහෙනම් කියන්න පුළුවන් ACD කියන කෝණය සමානයි දෙකක් ABC කියන කෝණය තමයි එහෙනම් වෙන්නේ. ඔන්න පුතේ එකක් අපි ඔප්පු කරලා ඉවරයි. ඔය විදිහට අපිට මේක එකක් ඔප්පු කරන්න පුළුවන්. ඔය විදිහටයි. එම නිසා කියලා දාන්න BAC වෙනකොට පුතේ ABC දැම්මා. වරහන් ඇතුලේ ඕනනම් ලියන්න. BAC සමානයි ABC නිසා කියලා ඕනනම් මේ පැත්තෙන් දාන්න. ඒක නිසායි උතෙන් දාන්න. ඒක නිසායි එහෙනම් ඔය විදිහට එක ගත්තා. හරි මම හිතනවා දුවල පුතාලා ඒක ලියා ගන්න නැති කියලා. ඔය විදිහට එනං ඒක ගන්න පුළුවන්. හරි. එහෙනම් පුතේ අවසාන වශයෙන් දෙන්න ආවට පස්සේ එහෙනම් අර දෙවෙනි එක අපි ඔප්පු කරලා දාන්න. දෙවෙනි එක ADE සමානයි 3ක් ABC නේ. ඒකත් පුතේ සරලවම බේර ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ADE කියන පුතේ මෙහෙ තිස්ස එකක්. ADE කියන කෝණය පුතේ මේක ඔන්න බේර ගන්න ක්‍රම දෙකක් තියෙනවා. හරි. දුවල පුතාලට ඕනනම් පුතේ මෙන්න මේ සමස්ත ත්‍රිකෝණය සලකලා ඒකේ බාහිර කෝණය කියලා නම් ඔප්පු කරන්න පුළුවන්. ඒක එක ක්‍රමයක්. එහෙම නැත්නම් දුවල පුතාට ඔප්පු කරන්න පුළුවන් මෙන්න මේ ත්‍රිකෝණය අරගෙන ඒකේ බාහිර කෝණය කියලා ඔප්පු කරන්නත් පුළුවන්. ඒ ක්‍රම වේද දෙකකට ඔප්පු කරන්න පුළුවන් කොහොමද ඒක හදන්නේ කියලා. මම සලකනවා උදේ මම මෙන්න මේ ත්‍රිකෝණය සලකලා හදන්න උත්සාහ කරන පොඩි කරුණක් කියලා දෙන්න. ඒ සඳහා මම එහෙම කරනවා. එහෙනම් පුතේ මෙන්න මෙහෙම මට කියන්න පුළුවන්. මම කියනවා ADE කියන කෝණය යන්න ACD ත්‍රිකෝණය ADE කියන කෝණය යන්නේ ACD ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. බාහිර කෝණයක් නිසා. මම පුතේ මේක මකලා පොඩ්ඩක් ගන්නද ඉඩ කඩ නැත්තම් මදි වෙනවා. මම හිතනවා දුර පුතාලා මේක ලියා ගන්න නැති කියලා. මම මෙතනින් ලියන්නම් පුතේ මෙහෙම ADE කෝණය යන්න ADE කෝණය යන්න මෙතන E මේ පැත්තේ තිබ්බ යන්න
ABD ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා පැහැදිලිද? බාහිර කෝණයක් නිසා එහෙනම් දුර පුතාට කෙලින්ම ලියන්න පුළුවන් පුතේ සම්බන්ධයක් ADE කියන එක සමානයි කියලා ලියන්න පුළුවන්. ADE කියන්නේ මේක සමානයි පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍ය. මේක පොඩ්ඩක් තේරුම් ගන්න පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍ය කිව්වොත් ලියන්න වෙන්නේ පුතේ. සෝරි මං ගත්තේ මේ ටිකේ නේද? සෝරි මෙතන ADD නෙවෙයි. මං ACD වලින් හදන්නේ ඈ. ABD එකම හදන්න පුළුවන්. මං හදන්නේ පුතේ ACD කියන ත්‍රිකෝණයේ පාදයක් දික් කරගෙන බාහිර කෝණය ඉගලා. ඒක සමානයි පුතේ අභ්‍යන්තර සම්මුඛ කෝණ වල ඓක්‍ය. සම්මුඛ කෝණ කියන්නේ කවුද එහෙනම්? ACD ධන CAD කියලා දාන්න පුළුවන්. මෙතන ලියන්න අර කතාව බාහිර කෝණය සමානයි අභ්‍යන්තර කියලා දාලා මම 33ක් කියනවා. මොන අයත් අහගන්න පුතේ? ADE කියන කෝණය ACD කියන ත්‍රිකෝණය. මෙන්න මේ ACD කියන ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා. එහෙනම් මට ලියන්න පුළුවන් දුවේ පුතේ ADE කියන කෝණය සමානයි එයාගේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ ඓක්‍ය. එකක් ඇවිල්ලා කවුද පුතේ? එකක් ලියන්න පුළුවන් ACD. අනිත් මේ කෝණය ලියන්න පුළුවන් CAD. දැන් පුතේ මෙන්න මෙහෙම පොඩි වාසියක් තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට කියන්න පුළුවන් පුතේ ADE සමානයි කියලා තව ටිකක් මේක කෙලින්ම කෙටි කරගත්තොත් මේ ACD වෙනුවට පුතේ දැන් අපි කලින් ඔප්පු කරා මොකද්ද පුතේ එන්නේ? දෙකක් ABC කියලා හොයාගත්තා. හැදෙරිද? මෙතනින් එහෙනම් අපිට කෙලින්ම ලියලා දාමු නේද? කමක් නැහැ ඕන කෙලින්ම ලියන්න පුළුවන්. කෙලින්ම දාමු. මේක ඔප්පු කරන්න තමයි මට ඕනේ අර කලින් ඉහත සාධනේ අපි මේකට භාවිතා කරා. හරි? එතකොට පුතේ මෙතෙන්ද කෙලින්ම දාන දෙකක් ABC ධන CAD කියන එකටත් අපිට එහෙනම් ලියන්න පුළුවන්. කපලින් අපි ඔප්පු කරා පුතේ CAD ABC ට සමානයි කියලා ඔප්පු කරා. බලන්නකෝ කලින් ගැටලුවේ තැනකදී අපි ඒක ඔප්පු කරා. මෙන්න මේ දෙක සෙට් කරලා සමාන කරපුවම අවසානයේ CAD ABC ට සමාන වුණානේ. මෙතෙන් දෙනා පුතේ ABC. හරි වරහන් ඇතුලේ වුණා පුතේ මෙතන ලියා ගන්න. ඇයි එහෙම වෙන්නේ කියලා ACD සමානයි දෙකක් ABC හා අනිත් එක CAD සමානයි ABC නිසා කියලා දාන්න. ඔය පුතේ අපි ඉහත සාධනය කරලා තියෙනවා ඔය දෙක. හරි? ඉහත සාධනය කරලා. නැත්නම් යන්න ඉහත සාධනය කර ඇති නිසා කියලා දාන්න. ඉහත සාධනය කර ඇති නිසා. එහෙනම් මේක එතකොට ප්‍රශ්නයක් නැහැ. ඔය දෙකම පුතේ අපි ඔප්පු කරලා තියෙන දෙකක්. ACD සමානයි දෙකක් ABC කින් අපි ඔප්පු කරා. CAD සමානයි ABC කියන එකත් ඉහත සාධනය කර ඇති නිසා තමයි අපි දෙන්න දැම්මේ. හරි. එහෙනම් දෙවියන් පුතේ අවසානයේ එහෙනම් ඔයාලට කෙලින්ම කියන්න පුළුවන්. එම නිසා එහෙනම් කියන්න පුළුවන් පුතේ ADE සමානයි දෙකක් ABC ධන ABC කියන්නේ තුනක් ABC බවට පත් වෙනවා. මේක තමයි එහෙනම් පිළිතුර බවට එන්නේ. ඕක තමයි එහෙනම් පිළිතුර බවට එන්නේ. බලන්න හරිද කියලා එහෙනම්. මේක දාගන්න ACD සමාන ABC යන්න ඉහත සාධනය කර ඇති නිසා. එහෙනම් පුතේ ඔන්න කෙලින්ම සම්බන්ධතාවය ඔතෙන් තමයි. හරි මම හිතනවා දවල පුතාට ඒක ලියා ගන්න කාලය ප්‍රමාණවත් ඇති කියලා. හරි කාලේ මදි නම් පුතේ වීඩියෝ එක පෝස්ට් කරලා නවත්තලා ලියා ගන්න. නැත්නම් පොඩ්ඩක් ආපස්සට යවලා අරන් ඒ ටික ලියා ගන්න. හරි ඔය විදිහටයි එහෙනම් සිද්ධ වෙන්නේ. මොකද පුතේ ඔයාලා විභාගයට යද්දී යම් වේගයක් කියන එකක් තියාගන්න ඕනි. හිමීම නිකන් ඉබි ගමනෙන් ලියලම හරියන්නේ නැහැ. හරි යම් කිසි වේගයක් තියාගන්න.
හරි ඔය ටික එහෙනම් අහගන්න පුතේ. ඒකයි මට මේක හදනකොටත් පුතේ මටත් ඕනනම් මේ පාඩමට අදාළව ගැටලු දෙකක් තුනක් හදලා එහෙම යන්න හැකියාව තියෙනවා. හරි. නමුත් පුතේ මම එහෙම කරන්නේ ඒක මේ උගන්වනකොට පුතේ ක්‍රමවේද කිහිපයක් තියෙනවා. එකක් තමයි පුතේ විභාගයේ සමත් වීම සඳහා විතරක් ඉගැන්වීම. තව තියෙනවා පුතේ ඉහළ ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා ඉගැන්වීම. පැහැදිලිද? ඔය වගේ පුතේ මධ්‍යස්ථව ඔය පන්තියක ඉන්නවා නම් ළමයි අපි ඔය දෙකොල්ලම බැලන්ස් කරලා උගන්වන ක්‍රමවේදෙකුත් තියෙනවා. පැහැදිලිද? එහෙනම් පුතේ මේකයි මේ අපි මේ උත්සාහ කරන්නේ මේක නිකන් අන්තිම දශමයෙන් ගොඩ දාගන්න නෙවෙයි මේ නාලිකාව හරහා මම දුවල පුතාට උත්සාහ කරන්නේ ගණිතයේ සැබවින්ම දක්ෂයෙක් වෙන්න අවශ්‍ය මගේ පෙන්වීම. වැඩි ගැටලු ප්‍රමාණයක් හදලා වැඩි ප්‍රශ්න ප්‍රමාණයක් සාකච්ඡා කරලා ඉහළ දක්ෂතාවයක් ලබා ගන්න ඕනි මගේ පෙන්වීම තමයි මේ දෙන්න උත්සාහ කරන්නේ. හරි? අනිත් එක උත්සාහ කරන්නේ මේ ලංකාවේ මොකද පුතේ මේ රට ගොඩ ගන්න නම් අපි කොහොමත් මේ රටේ මිනිස්සු අධ්‍යාපනයෙන් දැනුම ආකල්ප කුසලතාවලින් ශක්තිමත් කරන්න ඕනේ. මොකද අධ්‍යාපනයේ ප්‍රධාන නිර්ණායකය තමයි පුද්ගලයන් දැනුම ආකල්ප කුසලතා කියන තුනෙන්ම ශක්තිමත් කරන එක. ඒ සඳහා මේ සමහර ආර්ථික අපහසුතාවයන් දුවල පුතාලා ඉන්නවා. ඒ සියලු දෙනාට අපි නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙනගත්ත මිනිස්සු වශයෙන් සහ දැනටත් රජයේ වැටුප් ලබන රජයේ ගුරුවරු වශයෙන් අපිට මේ සියලු ළමයි වෙනුවෙන් කළ හැකි සේවයක් තියනවාද කියලා බලලා ඒ වෙනුවෙන් තමයි මේ කැපකිරීම කරන්නේ. දුවල පුතාට එතකොට උපකාරක පන්ති යන්න අරවට මේවට වියදම් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. දෙමාපියන්ගේ මුදල් ටික ඉතුරු කරලා මේ YouTube නාලිකාව කරහා ඊට වැඩිය ඉහළ වැඩ කොටසක් කරලා දෙන එක තමයි මේ උත්සාහ කරන්නේ. මොකද උපකාරක පන්තික සමාට පැය 2ක 3ක කරන වැඩ කොටස සීමිත වෙනවා. නමුත් මේ ක්‍රමවේදය හරහා දුවල පුතාට ඊට වැඩිය ගොඩක් ප්‍රමාණයක් වැඩි හොඳට ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. වීඩියෝ එක නැවත දෙතුන් පාරක් බලන්න පුළුවන්. අවබෝධුනේ නැත්නම් නැවත රිවයින් කරලා බලන්න පුළුවන්. වීඩියෝ එක නවත්තලා මේක හිතන්න පුළුවන්. මේ වගේ ක්‍රමවේද ගොඩක් මේ තුලින් හැදිලා තියෙනවා. මේකේ ඔය ධනාත්මක පැතිකඩක් තියෙනවා කියලා දැකපු නිසා තමයි මම මෙහෙම දෙයක් කරන්න උත්සාහ කරේ. එහෙනම් දේපුතේ අවසාන වශයෙන් මේ ගැටවල ටික පුතේ ඔය ඔයාලා හොඳට අරන් නැවත බලන්න. මේ ගැටවල ටික පුතේ හොඳට අවබෝධ කරගන්න මේකේ තියෙන මේ ටෙක්නික් ටික පුතේ මතක තියාගන්න මේ ගැටලු හදන ටෙක්නික්. එතකොට මේ ත්‍රිකෝණමිතිය මෙන්න මේ ජ්‍යාමිතිය කියන්නේ මහ පුදුම දේවල් නෙවෙයි. හරි මේ ජ්‍යාමිතිය කියන්නේ මහ පුදුම දෙයක් නෙවෙයි එතකොට. සරල දෙයක් බවට පත් කරගන්න පුළුවන්. ඒක අපි දන්නවා අත්දැකීමෙන් එහෙම පුළුවන් වෙනවා. අපිත් ඔයාලා වගේම පොඩි කාලේ ඉඳලා මෙහෙම ආපු මිනිස්සු තමයි. අපිත් මේ උපතින් එනකොට ජ්‍යාමිතිය අරම ඔළුවේ තියාන ආපු මිනිස්සු නෙවෙයිනේ. හැබැයි පුතේ ගැටලු හදලා ප්‍රැක්ටිස් කරලා ගත්ත දැනුමින් තමයි මේ හැකියාව අපි ගාව තියෙන්නේ. නන්දුවල පුතාලත් ඒ වැඩේ කරන්න. ඒ වගේම පුතේ මේ වගේ ගණිතයට හා විද්‍යාවට අදාළ වීඩියෝස් ප්‍රධාන වශයෙන් මේ නාලිකාවේ දානවා. කවුරු හරි මේ channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක යටින් ඇති පුතේ subscribe කියලා බටන් එකක් රතු පාටින් ඒක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් බෙල් එක සලකුණක් එයි ඒකත් ක්ලික් කරලා තියන්න. දන්නේ නැත්නම් වැඩිහිටි කාගෙන් හරි අහගන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් දුවල පුතාට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකම දාලා තියෙනවා කියලා. ඒ වගේම පුතේ යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් මේ වෙනුවෙන් දක්වන්න. ඒව මට ඔයාලගේ අදහස් ඉතාමත්ම වටිනවා. මම මේක නවීකරණය කරන්න. ඒ නිසා ඔයාලගේ අදහස් දක්වන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න. ඔයාලගේ group වලට එහෙම යාළුවන්ට ෂෙයා කරලා අපි සියලු දෙනාම එකතු වෙලා පුතේ. අපි තව කෙනෙක් අපේ රටේම කෙනෙක් පුතේ අපි පල්ලෙහාට පාගගෙන අපි විතරක් ගොඩ යන්න උත්සාහ කරනවා නම් තේරුම් ගන්න පුතේ. ඒ විනාශ වෙන්නේ අපේ රට. අපි තව කෙනෙක් පල්ලෙහාට කරලා මම විතරයි උඩට යන්න ඕනේ කියලා හිතනවා නම් තේරුම් ගන්න පුතේ විනාශ වෙන්නේ අපේ රට. මොකද පුතේ රටක් කියන එක පුද්ගලයෙක් වශයෙන් ඔයාට විතරක් මුළු රටම ගොඩනගන්න බෑ. මුළු රටම ගොඩනගන්න ඔයාලගේ යාළුවෝ අපි සියලු දෙනා එකතු කරලා ගොඩනගුවොත් විතරයි මේක මහා ශක්තියක් වශයෙන් ගොඩනගන්න පුළුවන්. නැත්තම් අනිත් අය ඔක්කොම විනාශලා මම විතරයි ගොඩ යන්න ඕනේ කියලා හිතුවොත් තේරුම් ගන්න පුතේ මේ රට වැටෙනවා. මේ රට වැටුනොත් ඔයාලා ඔය මොන හීන දැක්කත් ඔයාලා නිකම්ම වැටෙනවා. මේ රට වැටුනහම මෙතනින් හැට කතා කරන්න දෙයක් නැහැ. ඔය ක්‍රමවේදයට යන්නේ ගොස් රට විතරක් නෙවෙයි මේ ලෝකෙම විනාශ වෙනවා. එතකොට ඔයාලගේ හීන වලට ඇති වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි සාමූහිකව එකතු වෙලා ගොඩනගමු. යාළුවන්ට මේ ගැන දැනුම් දෙන්න. එහෙනම් පුතේ මේ ගැටවල ටික හොඳට බලලා නැවත හොඳට අවබෝධ කරගන්න මේ ක්‍රමවේද මොනවද කියලා අපි එහෙනම් ඊගා දවසේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හරි? එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්. තිරුවන් සරණයි.